අහනවා සවුන්ඩ්ස් නෑ කියලා තිර තිබ්බා දැන් බලන්න ඇහෙනවා ඇති විරාණි මිස් ඇහෙනවා නේද මගේ පැත්තේ නම් ඕකේ මං හිතන්නේ ඇහෙනවා ඇති කියලා හිතනවා එහෙම නැත්නම් මට පොඩ්ඩක් මැසේජ් එකක් දාන්න ආයෙ පොඩ්ඩක් මං චෙක් කරලා දාන්න ඇහෙනවා නේද රයිට් ඕකේ ඔව්සර් කියලා කියනවා ඇහෙනවා राइट अभी यदि गीय सती गीय सती ने ये अभी साक्षा कल्ला नत्र करे मूलिक पोत संबंधे अथ मूलाश्र लेखन संबंधे अभी साक्षा करा राइट मूलाश्र लेखन संबंधे अभी साक्षा करला मूलाश्र लेखन वल आकृति कृपया इद्रिपात करला तीन कट्टे निबंधने स्क्रीन के पेन्नुम करा निबंधने राइट मेतन मूलाश्र लेखन संबंधे मंग सकान दीलो निबंधने बलाकंड मूलाश्र लेखने हंगुंगादीम सह इवागे अंतर्गत मुणाद किल दीलतीन राइट इपी अंग मूलिक पोत्वर्ग के कथाकंड मूलिक पोत्वर्ग के कथाकंड राइट निबंधने गंड मूलिक पोत्वर्ग के कथाकंड इधर मूलिक पोत् किलापी की अन्य मुणवाद अभी एक हंधुनागत्ता गणुदिनुवक् मूलाश्र लेखनवलिंग हंधुनागत्तट पास्ते मुलिन्म अभी एक सटहांकरण लेखने नत्तां पोत तमा अभी मूलिक पोत किला हंधुनागन् मंगोकाटिरिये पहेदिलि करा गिनुम करण क्रियावलिय तुल अभी इसरो मोकद्द करन्ने गणुदिनुहा सिदुवीम हंधुनागन् मे हंधुना गैनीम सदा अभी उदागन्ने मूलाश्र लेखन नेद मे मूलाश्र लेखन वलिंग अपि गणुदिनो हंधुनागत्तर पास्ते इत पास्ते अपि एव सटहन् किरीम करणम् सटहन् किरीमेदि मुलिम् अपि सटहन् करन्न ओने मूलिक पोत्वल मम एकव मूलिक पोत् कियन्ने मोनवाद कियला राइट अदला अपट अपि निबन्धने तियेनवा ए मूलिक पोत् वर्ग टिक मुनवाद किला लिया बल निबंधने दिल दिन निबंधने अटवे पिट वगे अति मूलिक पोत् वर्ग किल सकती इतना मूलिक पोत् वर्ग टीका लिया राइट अद्वे गुडक ये संबंध धर्वे कट्टी अगेन गुडक कट्ट संबंध मे विधुली विसंधा रिकॉर्डिंग बल दिन किसी अट्ठा इन कट्टे लाइव संबंध पुलवंतरा बेरी कट्टेट अभी रिकॉर्डिंग लबल दिन अतन अद पव कट्टे अब करंट एंड दिवे दहाट मंगिका क्लास दहाट कथाकल दागते मुन मरी हेतु करंट अट अट हमारे आवाइट अभी कोर्डनेटर से कथाकल एक मिनट नमेट टाइम दागत मुकद अपटे मन पंती वरकर पुलवांग हिंद रईट अरे ऐन पोत मूलिक पोट लियागम इट पास एकटादाल गणन तम अभी हदाने के मूलिक पोतट अदालव मोहम्मद अभी गणत सटहन करण किल तम अभी हद दवस साकाचा करण राइट हरि ऐना मुलिम गंड पलवनी मूलिक पोत ओकाट मेहमाय ओकाट एक मूलिक पोत तम मुदल पोत की मुदल पोत हरिदे मे मुदल पोत अलुत गिनुम करण इगन्वीम बलदी मुदल पोत देखट कड़ल उगाणना राइट मुदल पोत देखट कड़ल उगाणना एके मुदल पोते लबीम टी का लकुन करंट पाविच करण मूलिक पोत मुकद लबीम जर्नल किया गिवन ने वाटे का लकुन करंट अपी उदाणना गिवीम जर्नल हरी अब के पारण पेपर्स बलादी ये तीन मे मुदल पोत की मे दिख में कीर एक तीन मुदल पोत की उगा मुदल पोत मूलिक पोत की मुदल पोत की अभी उगा राइट
උපමාද ගැටලුවක් තියනවාද? මොකක්ද කියනවනම් තියනවනම් පොඩ්ඩක් කතා කරලා හරි කියන්න මට. විරාණ මිස් මොනව හරි කියන්න උත්සාහ කරනවා මට ඔයාගේ වොයිස් එක නම් ඇහෙන්නේ නැහැ. මගේ කතාව ඇහෙනවද ඔයාට? WhatsApp message එකක් හරි දාන්න මොනව හරි ගැටලුවක් තියනවනම් right? එතකොට මං කිව්වේ අලුත් ගිනුම් කරන ඉගැන්වීම් තුල අපි අලුතෙන් A levels ළමයිට එහෙම උගන්වන්නේ ලැබීම් ජර්නලේ සහ ගෙවීම් ජර්නලේ කියලා දෙකක් පිළිද. නමුත් ඔකටේ පරණ පාස් පේපර්ස් බලනකොට ඒ වගේ තියෙන්නේ මුදල් පොත කියලා මූලික පොතක් ගැන තමයි තියෙන්නේ. මේ දෙකේම පරණ version එක තමයි ඔකටේ තියෙන්නේ. එහෙනම් මං ඒක උගන්වන්න කෙනෙකුට අවශ්‍ය නම් මං ලැබීම් ජර්නලේ සහ ගෙවීම් ජර්නලේ උගන්වන්න. හරිද? ඒක ඔකටේ කතා බහ කරලා බලන්න එන්නේ මොකක්ද අලුත් විදිහට දෙන්නේ පරණ විදිහටමද එන්නේ කියලා. मुदल जर्नलय मुदल ගෙවීම් ජර්නලය අයි කොහොම ලියාගන්න කොහොම ලියාගන්න නිබන්ධනේ ඉස්සරහින් මෙහෙම දාන්න ඔය දෙකටම සංගලවරණක් දාලා ඉස්සරහින් ලියාගන්න මුදල් පොත ඔකට අපි තනි පොතක් විදිහට පාවිච්චි කරොත් අපි කියන එකට මුදල් පොත කියලා හරිද රයිට් තුන්වෙනි එක जर्नलय ගැනුම් ජර්නලය පස්වෙනි එක විකුණුම් ජර්නලය විකුණුම් ජර්නලය හය ආපසු යවුම් ජර්නලය आपसु एवं जर्नलय हत आपसु एवं जर्नलय आपसु एवं जर्नलय अट बैंकु गिनुम इकट्ठा भी बेनमकम बैंकु गिनुम नमय पोदु जर्नलय नमय पोदु जर्नलय ओकटे मूलिक पोत मोनवाद किया लैव्वत तो ओवा उदाहरण कीपयक लिया गन्न पुलुवंकम तियेन्न ओने हरिद लियागन इवरयि नेद पलवेनि एक मुदल लबीम जर्नलय देक मुदल गेवीम जर्नलय ए देकटम अपि किनवा मुदल पोत कियला තුන්වෙනි එක සුළු මුදල් පොත හතර ගැනුම් ජර්නලය පහ විකුණුම් ජර්නලය හය ආපසු යවුම් ජර්නලය හත ආපසු යවුම් ජර්නලය අට බැංකු ගිණුම නවය පොදු ජර්නලය right හරි එහෙනම් අපි ඉදිරියට යන් නිබන්ධනේ තියනවා ඊට පස්සේ තව කොටසක් ඔකටද වැදගත් වෙන දෙයක් ඔකටේ පාස් පේපර්ස් වල තිබ්බ ප්‍රශ්නයකට උත්තර මොනවාද मौलिक सटहन पवत्वागन यामे वेदगत्कम एम नत्तम प्रयोजन अभी मे मौलिक सटहन पवत्वागन यानी ऐ ऐ एव पवत्वागन अंट अवश्यमेन्नी वगिन तीन प्रयोजन एव पवत्वागन यामे अपड़ तीन प्रयोजन ओवा ओकटिके पेपर के केलिम महला तिब्बा एंद एटिक अपि लियागम पलेनी के लियागंड
ගණදෙනු අමතක වීම හා ගණදෙනු අමතක වීම හා අත්තරීම් දෝෂ අවම වීම අත්තරීම් දෝෂ අවම වීම අත්තරීම් දෝෂ අවම වීම අපි සටහන් එක සම්පූර්ණ කළාද ඉක්මනට ගණන් වලට යනවා right අවම වීම දෙක සිදු වූ එවැනි දෝෂ සිදු වූ එවැනි දෝෂ සිදු වූ එවැනි දෝෂ ඉක්මනින් හෙළිදරව් කරගත හැකිවීම ඉක්මනින් හෙළිදරව් කරගත හැකිවීම ඉක්මනින් හෙළිදරව් කරගත හැකිවීම තුන්වැනි එක මනා පාලනයකින් යුතුව මනා පාලනයකින් යුතුව ව්‍යාපාර ගනුදෙනු ව්‍යාපාර ගනුදෙනු ව්‍යාපාර ගනුදෙනු පවත්වාගෙන යා හැකිවීම පවත්වාගෙන යා හැකිවීම හතර ගනුදෙනු කරුවන් හා ගනුදෙනු කරුවන් හා සැපයුම් කරුවන් තුල ගනුදෙනු කරුවන් හා සැපයුම් කරුවන් තුල විශ්වාසය තහවුරු වීම විශ්වාසය තහවුරු වීම මොකද අපේ ළඟ හොඳ රෙකෝඩින් සිස්ටම් එකක් තියෙනවා කියලා ඒකත් දැනගත්තම ඒකට දන්නවා ඒකටගේ ගනුදෙනු අපට මග හැරෙන්නේ නැහැ නේද මුදල් ගෙවන්න තියෙනවා අපට මග හැරෙන්නේ නැහැ එහෙනම් ඒකටට විශ්වාසයක් ඇති වෙනවා අපෙත් එක්ක ගනුදෙනු කරන්න ඒකයි ඔය කියන්නේ පස්වෙනි එක සමාන වර්ගයේ ගනුදෙනු එකම ආකාරයේ ගනුදෙනු සමාන වර්ගයේ ගනුදෙනු සාරාංශ කර එකම පොතක සාරාංශ කර එකම පොතක පවත්වාගෙන යාම නිසා පවත්වාගෙන යාම නිසා ලෙජරයට පිටපත් කිරීම පහසු වීම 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 අවසාන කරුණ ලියාගන්න වෙනම කාර්ය මණ්ඩලයක් මගින් වෙනම කාර්ය මණ්ඩලයක් මගින් මූලික සටහන් පොත් පවත්වාගෙන යාම තුලින් මූලික සටහන් පොත් පවත්වාගෙන යාම තුලින් ගිනුම් කටයුතු ගිනුම් කටයුතු පහසු කරගත හැකිවීම ගිනුම් කටයුතු පහසු කරගත හැකිවීම ඔන්නයි ප්‍රයෝජන අපි පහක් විතර දැන් අපි කතා කරා පහක් හයක් විතර ඕකෙන් අඩුම ගානේ ඔයාගෙන් අහයි තුනක් හතරක් නේද කිහිපයක් ප්‍රයෝජන අහන්න පුළුවන් මේ ඉඳ ඒවා මතක තියාගන්න ඕනේ මූලික සටහන් පොත් පවත්වාගෙන යාමේ වැදගත්කම ප්‍රයෝජන කියන ප්‍රශ්නයක් තුල ඔය කට්ටියට ඔය පිළිතුරු ටික සපයන්න පුළුවන්. right ඊට පස්සේ තව මොම්බඩි chart එකක් දාලා තියෙනවා මොකද්ද මේ කරුණු සියල්ලක්ම එකටි කරලා මොනවද මූලාශ්‍ර ලේඛන මූලික පොත් ඒවට අදාළ ගනුදෙනු. ඔය කියන කරුණු තුනම ඇතුළත් කරලා ඔකටට short note එකක් වගේ එක පාවිච්චි කරන්න පුළුවන් මේක හරියට සම්පූර්ණ කරගත්තොත් මේ පාඩමේ තියෙන සියලු හරය ඔය chart එකේ තියෙනවා. හරිද? නිබන්ධනේ ඊට පල්ලෙන් තියෙන පිටු දෙකේ ඕක තියෙනවා. right. ඒකේ බලන්න ගනුදෙනුව මූලාශ්‍ර ලේඛනය ඒකට අදාළ මූලික පොත මොකක්ද කියලා තියෙනවා. ඒතර මේ පාඩමේ short note එකක් තමයි ඔය හැදෙන්නේ. හරිද?
පැහැදිලිව ලියාගමු අපි ඉස්සරෝම පළවෙනි ක්‍රියාකාරකට ගනුදෙනුව කියන තීරුවේ පළවෙනි ගනුදෙනුව මොකද්ද මුදල් ලැබීම පොඩ්ඩක් මං කරමු අපි ගණන් ටික හදාගන්න තියෙන නිසා මුදල් ලැබීම් ඒකට අදාළ මූලාශ්‍රලේඛන ඔකට දන්නවද මොකද්ද ලදුපත මුදල් ලැබීමට අදාළ මූලාශ්‍රලේඛනේ දෙවෙනි තීරුවේ ලියාගන්න මූලාශ්‍රලේඛනේ කියන තීරුවේ ලදුපත මූලික පොත ලියාගන්න මුදල් පොත මූලික පොත මුදල් පොත right දෙවෙනි එක ගනුදෙනුව මුදල් ගෙවීම මුදල් ගෙවීම මූලාශ්‍රලේඛන කොට දන්නවා මුදල් ගෙවීම වලට අදාළ මොකද්ද වවුචරය තව වවුචර් පත මූලික පොත මුදල් පොත මූලික පොත මුදල් පොත මූලික පොත මුදල් පොත सिग्नल प्रश्न दुटकारी मम की चुटक मेसेज प्रश्न तुंगिया प्रश्न सिग्नल චුට්ටක් වාගේ පැත්තෙන් රිෆ්‍රෙෂ් කරලා බලන්න රයිට් පොඩක් ලොග් අවුට් වෙලා ආය ආවත් සම්බන්ධ වුණත් හරියයි සමහරට සිග්නල් වල මොකක් හරි ප්‍රශ්නයක් නැත්නම් ඔයාගේ ෆෝන් එකේ සෙටින්ග්ස් වල මොනවාරි ගැටලුවක්ද දන්නේ හරි දැන් තුන්වෙනි ගනුදෙනුව සුළු මුදල් ගනුදෙනු මූලාශ්‍ර ලේඛන තියෙනවා එකට මූලාශ්‍ර ලේඛන එතන ලියාගන්න සුළු මුදල් ලැබීම් වලට ලදුපත දෙවෙනි තීරුවේ මූලාශ්‍ර ලේඛන තීරුවේ ලියාගන්න සුළු මුදල් ගෙවීම් වලට සුළු මුදල් වවුචරය කෙටි ඉරක් ගහලා ලියාගන්න සුළු මුදල් වවුචරය එතකොට සුළු මුදල් සටහන් කරන මූලික පොත සුළු මුදල් පොත හතරවෙනි එක ගනුදෙනු ලියාගන්න ජංගම ගිණුම් ආශ්‍රිත ගනුදෙනු මම ඒවා පැහැදිලි කරනවා ඉදිරියට අද දවසේ ටික ඔක්කොම කරන්න බලාපොරොත්තු වෙනවා ජංගම ගිණුම් ආශ්‍රිත ගනුදෙනු ඒකට උදාගන්න මූලාශ්‍ර ලේඛන කිහිපයක් තියෙනවා ලියාගන්න ලදුපත මූලාශ්‍ර ලේඛන ගොඩේ ලියාගන්න තීරුවේ ලියාගන්න ලදුපත
දැන් සම්බන්ධ වුණා කීප දෙනෙක් දෙන්නෙක් විතර එකවර දැන් සම්බන්ධ වුණා ඒ කට්ටිය අපි නිබන්ධනයේ තියෙනවා මූල මූලික පොත් සම්බන්ධයෙන් කොටසක් ඒකේ ටේබල් එකක් තියෙනවා මූලාශ්‍ර මූලාශ්‍ර ලේඛන මූලික පොත් අතර පවතින සම්බන්ධතාවය කියන අන්නේ වගුව තමයි අපි මේ සම්පූර්ණ කරගෙන යන්නේ ඒකේ අපි හතරවෙනි ගණුදෙනුව කතා කරේ ජංගම ගිණුම් ආශ්‍රිත ගණුදෙනුව ඒකට අදාළ මූලාශ්‍ර ලේඛන ටික තමයි අපි මේ ලියාගෙන ඉන්නේ ලියන්ට ලදුපත වවුචර් වවුචර් පත මුදල් තැම්පතු කුිතාංශි මුදල් තැම්පතු කුිතාංශි මුදල් තැම්පතු කුිතාංශි චෙක්පත් තැම්පත් කිරීමේ කුිතාංශි චෙක්පත් තැම්පත් කිරීමේ කුිතාංශි බැංකු ප්‍රකාශනය බැංකුවෙන් අපට එවන්නේ account එකේ විස්තර ටික දාලා ප්‍රකාශනය බැංකු ප්‍රකාශනය ඔන්නව තමයි බැංකු ගිණුම මූලාශ්‍ර ලේඛන විදියට අපි සලකන්නේ බැංකු ගිණුමේ මූලාශ්‍ර ලේඛන විදියට සලකන්නේ මූලික පොත බැංකු ගිණුම මූලික පොත බැංකු ගිණුම මූලික පොත බැංකු ගිණුම ඔය කියුවේ අපි හතරවෙනි කරුණ පස්වෙනිගල යාගන්න වෙළඳ භාණ්ඩ ණයට ගැනීම ඒ වචනේ ලියාගන්න මම ඉදිරියේදී පැහැදිලි කරනවා වෙළඳ භාණ්ඩ ණයට ගැනීම වෙළඳ භාණ්ඩ ණයට ගැනීම මූලාශ්‍ර ලේඛනය ගැනුම් ඉන්වොයිස් එක මූලාශ්‍ර ලේඛනය ගැනුම් ඉන්වොයිස් එක මූලික පොත ගැනුම් ජර්නලය මූලික පොත ගැනුම් ජර්නලය හරි ඊළඟ ගනුදෙනුව ඊළඟ ගනුදෙනුව වෙළඳ භාණ්ඩ ණයට විකිණීම වෙළඳ භාණ්ඩ ණයට විකිණීම වෙළඳ භාණ්ඩ ණයට විකිණීම මූලාශ්‍ර ලේඛනය විකුණුම් ඉන්වොයිස් එක විකුණුම් ඉන්වොයිස් එක මූලික පොත විකුණුම් ජර්නලය ඊළඟ අනුදෙනුව වෙළඳ භාණ්ඩ ආපසු යැවීම වෙළඳ භාණ්ඩ ආපසු යැවීම වෙළඳ භාණ්ඩ ආපසු යැවීම මූලාශ්‍ර ලේඛනය හරපත හරපත මූලාශ්‍ර ලේඛනය හරපත මූලික පොත ආපසු යවුම් ජර්නලය ආපසු යවුම් ජර්නලය ආපසු යවුම් ජර්නලය ඊළඟ ගනුදෙනුව වෙළඳ භාණ්ඩ ආපසු එවීම වෙළඳ භාණ්ඩ ආපසු එවීම වෙළඳ භාණ්ඩ ආපසු එවීම මූලාශ්‍ර ලේඛනය බැරපත බැරපත මූලික පොත ආපසු එවුම් ජර්නලය ආපසු එවුම් ජර්නලය ආපසු එවුම් ජර්නලය
ආපසු එවුම් ජර්නලය right ආපසු එවුම් ජර්නලය අවසාන එක අනිකුත් මූලික පොත්වල අනිකුත් මූලික පොත්වල ඒ කියන්නේ අපි ඔය ඉහළ කියපු මූලික පොත්වල කියන්නේ අනිකුත් මූලික පොත්වල සටහන් නොවු වෙනත් ගනුදෙනු සටහන් නොවු වෙනත් ගනුදෙනු අපි ඒ ටික වෙනම කරනවා පොදු ජර්නලේ කරන්නේ දැනට ඕම ලියාගන්න සටහන් නොවු වෙනත් ගනුදෙනු මූලාශ්‍ර ලේඛනය පොදු ජර්නලේ පොදු මූලාශ්‍ර ලේඛන ලියාගන්න ජර්නල් වවුචරය මූලාශ්‍ර ලේඛන ලියාගන්න ජර්නල් වවුචරය අපි දැන් ඊට පස්සේ ගණන් හදන්න යනවා මේවා සම්බන්ධයෙන් ජර්නල් වවුචරය මූලික පොත පොදු ජර්නලය මූලික පොත පොදු ජර්නලය පොදු ජර්නලය හරි එතන ඔතන ගනුදෙනු ටික මොනවද ඒවට අදාළ මූලාශ්‍ර ලේඛන ටික මොනවද ඒවට අදාළ මූලික පොත් මොනවද කියන එකේ සාරාංශයක් තමයි දීලා තියෙන්නේ. ඔකට රෝග ෂෝට් නෝට් එකක් විදියට භාවිතා කරන්න පුළුවන් ඉදිරි ගනුදෙනු වලදී. රයිට්. අපේ නම් ඉස්සරෝම යන් නිබන්ධනයේ තියෙනවා ගාණක්. අභ්‍යාස දෙක කියලා දීලා තියෙනවා. මේකේ තියෙන්නේ මුදල් පොතේ සම්බන්ධ ගනුදෙනු. අටවෙනි එක අටවෙනි එක අපි කිව්වේ ආපසු එවුම් වෙළඳ භාණ්ඩ ආපසු එවීම මූලාශ්‍ර ලේඛනයේ බැරපත මූලාශ්‍ර ලේඛනයේ බැරපත මූලික පොත ආපසු එවුම් ජර්නලය ආපසු එවුම් ජර්නලය मगिधन एक हंडत आपस एवं जर्नल हरी ओके प्रश्न अहन अभ्यास लुकु अभ्यास हरते मुदील එයක් ලොකු අභ්‍යාසයක් අපිට චූටි චූටිව කර කර ඉන්න ඇත්තටම කාලයක් මදිනේ ඔකට ටික තේරෙනවනේ නේද දවස් හතරක් ඇතුළත අපි සියෝදේ සාකච්ඡා කරලා ඉවර කරන්නත් ඕනනේ රයිට් ඒ හින්දා තමයි මම ඔය විදිය ගානක් ඇතුළත් කරේ හරි मुदे आकृति अरे मुदे आकृति मुदे आकृति राइट मुदे मम की मंटे हदागंड මේක මුදල් පොත දිස්ත සටහන් විදිහට තමයි මුදල් පොතේ සටහන් කරන්නේ හරිද? ඉතින් මේ පැත්ත හර පැත්ත කියලා අපි සලකනවා අපේ දකුණු අත පැත්ත බැර පැත්ත අපි ලියන්න හරිද? රයිට් ඊට පස්සේ අපිට ආකෘතිය ගත්තොත් මේ විදිහට ගත්තොත් ඔකට ලේසි වෙයි දිනය එනවා මුලින් ගම දිනුවට අදාළ දිනය राइट किलिंग रिगार्डिंग रूल पावित चिकला दिन है इधर पर से ना लादुपात तांक है अभी आरके भी मूलाश्र लेखने ने मुदल लेबी मरता था लादुपात तांक है हरे दे लादुपात तांक है
ඊට පස්සේ විස්තර තීරුවක් එනවා විස්තර තීරුවක් එනවා තේරුණා ඊට පස්සේ මම මේක වට්ටම් තීරුවත් එක්කම හදන්නේ වටිනාකම් තීරුව වට්ටම් තීරුව මම මෙතන ලිව්වොත් දිනය ලදුපත් අංකය විස්තරය වට්ටම් වටිනාකම right ඔය විදිහටම දරපැත්තෙත් බෙදෙනවා දිනය මෙතෙන්දෙන්නේ වවුචර් අංකය විස්තරය වට්ටම් වටිනාකම දිනය වවුචර් අංකය විස්තරය වට්ටම් වටිනාකම වටිනාකම හෙඩින් එක ලියා ගන්න මුදල් පොත මුදල් පොත ඉරි එකකින් ගහ ගන්න දැන් මගේ බෝඩ් එකේ ඔබ තමා මුදල් පොතේ ආකෘතිය එතකොට ළමයි මේ මුදල් පොතට කියනවා අපි මුදල් පොතක් ද්විත්ව කාර්යයක් ඉටු කරනවා කියලා හරිද ඔකට රූල් කරගන්නක මම මේ කියලා දෙන්නේ මුදල් පොත ද්විත්ව කාර්යයක් ඉටු කරනවා කියලා කියනවා ද්විත්ව කියන්නේ කාර්යයන් දෙකක් ඉටු කරනවා මොකද්ද ඒ කාර්යයන් දෙක මුදල් පොත මූලික පොතක් විදියටත් ක්‍රියාත්මක වෙනවා ඒ වගේම ලෙජර් ගිණුමක් විදියටත් ක්‍රියාත්මක වෙනවා ඒකයි මුදල් පොතක මුදල් පොතක් ද්විත්ව කාර්යයක් ඉටු කරනවා කියලා කියන්නේ ඔකට පේපර් එකට එන්න පුළුවන් සමහර විට ඕවා මුදල් පොතේ ද්විත්ව කාර්යයන් මොනවාද කියලා අහන්න පුළුවන් එකක් තමයි මූලික පොතක් විදිහට ක්‍රියාත්මක වෙනවා අනිත් එක තමයි ලෙජර් ගිණුමක් විදිහට ක්‍රියාත්මක වෙනවා ලෙජර් ගිණුමක් කියන තමයි අපි මේකේ හරබර කියලා පැති දෙකක් හඳුනගන්නේ ඒතර මූල් මේ මුදල් පොතේ අපි ගණන් සටහන් කරන්නේ ද්විත්ව සටහන් න්‍යායට අනුව අපි ඊයේ ඉගෙන ගත්තේ හරබර කරන්නේ අන්නේ න්‍යායට අනුව හරිද right මේක රෝල් කරගත්තද මුදල් පොත ඔකටට හුරු නැත්තම් හොඳට බලලා කලබල නැතුව හදාගන්න එතකොට මේ අපි ගණදෙනු සටහන් කරණේමට තව ලෙජර් ගිනුමුත් ඕනේ සටහන් කරන්න. හරිද? එහෙනම් මම මේකේ පොඩ්ඩක් උස අඩු කරගෙන මොකක්ද පල්ලයට රූල් තියාගන්න ඕනේ මේකට රූල් 10ක් 15ක් විතර පල්ලයට තියාගන්න ඕනේ. හරි? ඊට පස්සේ මම මේකේ උස පොඩ්ඩක් අඩු කරන්න මට අනිත් ලෙජර් ගිනුම් ටික රූල් කරන්න ඕනේ නිසා මොකක්ද සටහන් කරන්න තියෙන්නේ මම පෙන්නන්න. ඊට අපි එක එක ගණදෙනු ගමු. right පළවෙනි ගණදෙනු ගන්න බලන්න. අපිට කියනවා ලද්දිව ව්‍යාපාරයේ 2019 සැප්තැම්බර් මාසයේ සිදු වූ මුදල් ලැබීම් සහ ගෙවීම් සම්බන්ධ ගණදෙනු පහත දැක්වේ. සැප්තැම්බර් පළවෙනි දිනට අත ඉතිරි මුදල 47,500. ඔය කියන්නේ මොකද්ද ළමයි? අත ඉතිරි මුදල කියන්නේ සැප්තැම්බර් පළවෙනිදා වෙනකොට අපේ මේ මුදල් පොතේ තියෙන ආරම්භක ශේෂය තේරුණාද අපි එක සටහන් කරගන්නේ දිනය කියන තැන දානවා 9යි 1
සැප්තැම්බර් 1 විස්තරයට ලියනවා ආරම්භක ශේෂය ආරම්භක ශේෂය කොච්චරද 47500යි අපි එක වටිනාකම් තීරුවේ ලියනවා 47500යි ඔන්න අපි ඕකට කියනවා ආරම්භක ශේෂය සටහන් කිරීම කියලා මුදල් පොතේ ආරම්භක ශේෂය සටහන් කිරීම හරි මාසේ මුල දිනේ දැම්මා ආරම්භක ශේෂය කියලා ලිව්වා එහෙම නැත්නම් ශේෂය කියලා ලිව්වත් ප්‍රමාණවත් වටිනාකම අපි දැම්මු රයිට් මම ගණදෙනු සටහන් කරගෙන යනකොට ඒවා ගණදෙනු වල තියෙන විශේෂත්වයන් ඔකට්ටියට පැහැදිලි කරන්න හරිද රයිට් හොඳයි පළවෙනි ගණදෙනුව බලන්න සැප්තැම්බර් 2 රන් සිරිගෙන් මුදල් ලැබුණා 68000යි බලන්න වරහන් නැතිල එයා දීලා තිනවා අපිට ලදුපත් අංකයක් දැන් අපි ගන්නවා මුදල් ලැබීම් සටහන් කරන මූලාශ්‍රලේඛනය ලදුපත ඒකට අදාළ ලදුපත් අංකය දීලා තිනවා එහෙනම් අපි සටහන් කරමු කවද්ද දිනේ සැප්තැම්බර් 2 ආ දිනේ දාන්න 9යි 2 ලදුපත් අංකය කීයද 0.1 අපිට දීලා තිබ්බොත් අපි ලදුපත් අංකය ලදුපත් తీරුවේ දාන්න ඕනේ නේද හරිද ලදුපත් తీරුවේ දාන්න ඕනේ ඊට පස්සේ දැන් මුදල් ලැබුණේ කාගෙන්ද රත්නසිරිගේ ආ ඒ කියන්නේ රත්නසිරි කියන පුද්ගලයා අපට මුදල් කීයක් හරි දෙන්න තියෙන්න ඇති ඒගා අපට මුදල් දීලා තියෙනවා එහෙනම් අපි විස්තර తీරුවේ ලියන්නේ මොකද්ද බුදුන්න කෙනාගේ නම එහෙම නැත්නම් එයාට අදාළ ගිණුමේ නම අපි ලියනවා රත්නසිරි කීයද අපට දීලා තියෙන්නේ 68000ක් දීලා තියෙනවා 68000 ඔන්න සටහන් කරා يعني මුදල් ලැබෙනකොට මුදල් වැඩි වෙනවනේ මුදල් කියන්නේ වත්කම් ගිනුම ඊයේ දිස්සකන් රීතිය මතකයිනේ වත්කම් වැඩිවීම වත්කම් ගිනුම හර එහෙනම් මුදල් වැඩි වෙනකොට මුදල් කියන්නේ වත්කම එහෙනම් වත්කමේ හර පැත්ත සටහන් කරන්න ඕනේ 68000 රයිට් ඊට පස්සේ ඔකටේ පල්ලෙන් T ගිනුමක් හදාගන්න මොකක්ද යාගේ නම රත්නසිරිගේ ගිනුම රත්නසිරිගේ ගිනුම රයිට් ඒක බැර කරන්න මුදල් කියලා කොච්චරද දිනේ දාන නම් හොඳයි මෙතන දිනේ දාලා ගන්න ඉස්සරහෙන් 9යි 2 විස්තර తీරුවේ මුදල් කියලා 68000යි ඔන්න රත්නසිරිගේ ගිනුම බැර මුදල් පොත හර දැක්ක දිස්සටහන ගිය විදිය රත්නසිරිගේ ගිනුම බැර මුදල් පොත හර පැහැදිලිද රයිට් අපහැදිලිතාවයක් තියෙනවා නම් මැසේජ් එකක් හරි මයික් එක ඔන් කරලා කතා කරලා අහන්න පුළුවන් මේක මෙතනින්ම ක්ලියර් කරගෙන යන්න ඕන හරිද සමහරවිට මෙතන account ඉගෙන ගන්න ඇති අය ඉන්න පුළුවන් හරි ඉන්නවා ඉන්න පුළුවන් නෙවෙයි ඉන්නවා ඒ හින්දා ඒ කට්ටියට මේ කියලා දේ තව පැහැදිලි මදිනම් අනේ කරුණා කරලා අහන්න මම විතර තව පැහැදිලි කරනවා හරිද මොකද මේක කරන්නෙම ඔකට්ටිය වෙනුවෙන්නේ හරිද ඒ හින්දා ඒක අහන්න ඕනේ පැහැදිලි කරගන්න ඊළඟ ගනුදෙනුව අත්පිට විකුණුම් රුපියල් 71000යි අත්පිට විකුණුම් රුපියල් 71000යි මොකද්ද අත්පිට විකුණුම් කියලා කියන්නේ අත්පිට විකුණුම් කියලා කියන්නේ හරි ඕකේ දැන් කරන්ට් එකව නම් දැන් සම්බන්ධ වෙන්න. ඒතර අපි මේ ගානක් හදාගෙන යන්නේ මේක මුල ඉඳලා ඔයා රූල් කරලා ගානට සම්බන්ධ වෙන්න. ඒතර ඔයාලා තේරෙයි අපි කොහොමද මේක හදාගෙන යන්නේ කියලා. රයිට්? අත්පිට විකුණුම් කියලා මං කිව්වේ මොකද්ද? අපි බාණ්ඩ අපේ ළඟ විකුණන්න තියෙන බාණ්ඩ අපි මුදල් වලට විකුණනවා. ඒක තමයි අත්පිට විකුණුම් කියලා කියන්නේ. මුදලට විකුණනවා. අත්පිට විකුණුම් කියන්නේ ඒකයි. එහෙනම් අපේ මුදලට විකුණද්දි මොකද වෙන්නේ අපට මුදල් ලැබෙනවා මුදල් වත්කම වැඩි වෙනවා අපට මුදල් ලැබෙනවා මුදල් වත්කම වැඩි වෙනවා නම් අපි මොකක් සටහන් කරන්නේ මුදල් වත්කම වැඩි වෙනවා නම් මොකක් සටහන් කරන්නේ මුදල් හරවෙන්න ඕනේ නේද එතකොට දරුවෝ විකුණුම් කියන්නේ මොකද්ද ව්‍යාපාරයේ තියෙන ආදායම ව්‍යාපාරයේ තියෙන ප්‍රධාන ආදාය මාර්ගය තමයි විකුණුම් ආදායය. ව්‍යාපාරයේ තියෙන ප්‍රධාන ආදාය මාර්ගය මොකද්ද? විකුණුම් ආදායය.
ප්‍රධාන ආදායම් මාර්ගය වෙන්නේ මොකද්ද? විකුණුම් ආදායම. ඇහෙන්නේ නැතුව කියද ළමයි. प्रधान आदाय मार्गे वेन्नी विकुणुम आदायम मार्गे एरुनाद एहिंदा विकुणुम कियन्ने आदायम एनां विकुणुम वेडी वेनकोट आदायम वेडी वेनकोट अपि ये कोहोमद इगेन गत्ते सिस्सकान रीतिय मोकक्द आदायम गिनुम बर एहिंदा ओया पल्लयन हदागन्न टी गिनुमक टिकक् लोकुवट हदागन्न विकुणुम गिनुम नम करन्ट विकुणुम गिनुम कियन्ने पोते ආදායම් ගිනුම විකුණුම් ගිනුම කියන්නේ ආදායම් ගිනුමක් එහෙනම් අපි බාණ්ඩ අත්පිට විකුණන්න විකුණන්න මොකද වෙන්නේ විකුණුම් ආදායම වැඩි වෙනවා එහෙනම් විකුණුම් ආදායම වැඩි වෙනවා නම් ඊයේ කිව්ව විස්තරාන් රීතිය බලන්න ආදායම් වැඩි වීම ආදායම් ගිනුම බැරයි වෙන්නේ එහෙනම් විකුණුම් ගිනුම බැර කරනවා කවද්ද දිනේ 9යි 7 නමයි හත මුදල් ගිරුම නැත්නම් මුදල් පොත කියලා ලියන්න විකුණුම් ගිනුමේ බැරපැත්තේ කොච්චරද 71000යි විකුණුම් ගිනුම බැරකරන්න 71000යි මුදල් පොත හර වෙනවා අයියේ මුදල් අපට ලැබෙනවා වත්කම් වැඩි වෙනවා 9යි 7 ලදුපත් අංකය දීලා තියෙනවා අපට 2 right විස්තර తీරුවට ලියන්න විකුණුම් ගිනුම වටිනාකම් తీරුවට දාන්න 71000යි 71000යි හොඳට බලන්න මේවා නිකන් නෙවෙයි සටහන් කරන්නේ විත්ත සටහන් රීතියට අනුව අපි බාණ්ඩ අත්පිට විකුණද්දී අපේ විකුණුම් ආදායම වැඩි වෙනවා විත්ත සටහන් රීතියට අනුව ආදායම් වැඩි වීම අදාළ ආදායම් ගිනුම බැර කරන්න ඕනේ එහෙනම් අපි විකුණුම් ගිනුම බැර කරනවා අපි අත්පිට විකුණද්දී අපට මුදල් වත්කම ලැබෙනවා වැඩි වෙනවා අපේ මුදල් අපට ලැබෙනවානේ අපේ මුදල් ආච්චිය මුදල් වැඩි වෙනවා මුදල් කියන්නේ වත්කම දිස්සටාන් රීතිය තුල කියනවා වත්කම් වැඩිවීම අදාළ වත්කම් ගිනුම හර කරන්න ඕනේ එහෙනම් අපි මුදල් පොත හර කරනවා 71000යි දිස්සටාන්නේ කොහමද මුදල් පොත හර 71000යි විකුණුම් ගිනුම බැර 71000යි ඔන්නයි ගණදෙනු දෙක තේරුණාද සටහන් කරපු විදිය ඉදිරියට යන්න කලින් මට කියන්න ඔය ගණදෙනු දෙක සටහන් කරපු එක නොතේරෙන කවුරු හරි ඉන්නවද ඊයේ සටහන් රීතියක් කියලා දුන්නා ඒකත් එක්ක සම්බන්ධ කරලා තමයි මේ ගාන හදාගෙන යන්නේ ඔය කියපු දැන් මේ සටහන් කරපු ගණදෙනු දෙක සටහන් කරපු විදිය නොතේරෙන කට්ටිය ඉන්නවද ඔතන ඉන්න කට්ටියගේ දැන් ඔය කට්ටිය ලයිව් ක්ලාස් එකේ ඉන්න ඉඳලා ඒකේ ප්‍රයෝජනේ ගන්න ඕනේ. දැන් රෙකෝඩින් එක බලන අයට කියන්න බෑනේ මට තේරුන්නේ නැහැ සර් කියලා. වීඩියෝ එක බලලා නේද? ඔය කට්ටිය ලයිව් ඉන්න ඉඳලා ක්ලාස් එකේ ඔය කට්ටිය කාටරි එක නොතේරුණා නම් මේ ගණදෙනු දෙක සටහන් කරපු ආකාරය කියන්න. රයිට් එනවා අපි ඉදිරියට යනවා. තුන්වෙනි එක. 9යි 10 ලාභාංශ මුදලින් ලැබුණා. ආ ලාභාංශ කියන්නේ මොනවද? අපි ඒවා ගණන් තුලින්ම තමයි ඉගෙන ගන්න ඕනේ. ලාභාංශ කියන්නේ මොනවද? අපි වෙනත් සමාගමක ආයෝජනය කරලා තිබ්බොත්. ඒ කියන්නේ අපි කොටස් තරම් හිටියා කියනකොට සමාගමක අපි සම්පත් බැංකුවේ කොටස් තරම් තිබ්බොත් එහෙම සම්පත් බැංකුව ලාභ ලැබුවට පස්සේ කොටස් කරුවන්ට ඒ ලාභය බෙදලා දෙනවා. ඒකට තමයි ලාභාංශ කියලා කියන්නේ. ඉතින් මේ ව්‍යාපාරයත් කොහරි සමාගමක ආයෝජනය කරලා ඇති. එයාට ලාභාංශ ලැබිලා තියෙනවා. ලාභාංශ කියලා කියන්නේ මොනවද? මුදල් ලැබෙන්නේ. එහෙනම් ඒකත් ආදායම් ගිනුමක් ලාභාංශ කියන්නේ මොකද්ද ආදායම් ගිනුමක් නම් කරගන්න ලාභාංශ ගිනුම එහෙනම් ලාභාංශ කියන්නේ ආදායම් ගිනුමක් ලාභාංශ අපට ලැබෙනකොට අපේ ලාභාංශ ආදායම වැඩි වෙනවා ආදායම් වැඩි වීම ඔකට දන්නවා අදාළ ආදායම් ගිනුමේ කොයි පැත්තද සටහන් කරන්න ඕනේ කොයි පැත්තද කවුරු උත්තර දෙන්න ආදායම් වැඩි වීම විමකදී ආදායම් ගිනුමේ කොයි පැත්තේ සටහන් කරන්න ඕනේ අපි කියන්නේ කොයි පැත්තේ සටහන් කරන්න ඕනේ
බරපැත්තේ එහෙනම් අපි ලාභාංශ ගිණුම බර කරනවා 9යි 10 මුදල් පොත්‍ර කියලා කොච්චරද ලාභාංශ ආදායම 33000 ලාභාංශ ආදායම 33000යි ලාභාංශ ගිණුම බර කරනවා අපිට මුදල් ලැබෙනවා මුදල් වැඩි වෙනවා ඒ කියන්නේ මුදල් ගිණුම මුදල් පොත හරවෙන්න ඕනේ දිනය 9යි 10 ලදුපත් අංකය 3 ලාභාංශ ගිණුම කොච්චරද වටිනාකම 33000යි හරිද තේරෙනව නේද මේ දෙකම ආදායම් දෙකක් මම ඔය සටහන් කරලා පෙන්නුවේ දෙකේම එකම ආකාරයට සටහන් වුනේ නේද රයිට් නොතේරෙනවා නම් කියන්න ඕනේ ඉදිරියට යන්න යන්න තව ටිකක් අමාරු වෙනවා මතක ලේසි වෙන්නේ නැහැ එහෙනම් මේක දැන් අනේ කවු කියන්නේ නැහැ තේරුන්නේ නැහැ කියලා මට කියන එක නිකන් මොකද්ද වගේ එහෙම හිතන්න එපා එහෙම හිතුවොත් Tamanට තමයි එක්සෑම් එක පාස් වෙන්න බැරි වෙන්නේ දන්නවනේ EB එක්සෑම් එක කොච්චර කොට එකේ වෘත්ති ජීවිතේට වැදගත්ද කියලා ඔයාගේ ඊළඟ ඉන්ක්‍රිමන්ට් එක හම්බෙන්නේ ඔය EB එක පාස් වුණොත් ඔයාගේ ඊළඟ ග්‍රේඩ් එකට යන්න සුදුසුකමක් වෙන්නේ ඔය EB එක පාස් වුණොත් ඔයාගේ එකම බැජ් එක කට්ටිය අතරේ ඔයා EB ෆේල් වුණොත් ඔයා ජූනියර් වෙනවා දන්නෙම නැතු. ඔයාට කලින් EB පාස් වෙන කට්ටිය සීනියර් වෙලා ඉස්සරහට යනවා. සමහරට ඊළඟ ප්‍රොමෝෂන් එක වලට නැති වෙන්න පුළුවන් මේ EB එක ෆේල් වුණොත්. ඒකින්ද ඒව ගැන හිතලා නේද? අනේ කාටවත් තේරුන්නේ නැහැ කියලා කියන්නේ නැහැ මට විතරක් දන්නේ නැහැ එහෙම වුණේ. එහෙනම් මටත් අහන්න බැ අනේ නිකන් මොකද්ද වගේ. එහෙම හිතන්න එපා. Tamanට තේරුන්නේ නැත්නම් Taman ප්‍රශ්න කරන්න මෙතන මේක තේරුන්නේ නැහැ. තාවපාරක් කියලා දෙන්න. මොකද ඔයාලට තේරුම් නැත්නම් ඔයාලට තමයි විභාගෙ ලකුණු නැති වෙන්නේ. අනිත් කට්ටියට ලකුණු හම්බෙනවනේ. හරි? ඒ හින්දා. අපි ඉදිරියට යන්න. සැප්තැම්බර් 14 විකුණුම් කොමිස් ලැබුණා. ආ විකුණුම් කොමිස්. ඒ කියන්නේ මොනවද? විකුණුම් කොමිස් කියන්නේ අපි කාගේ හරි භාණ්ඩයක් අපේ වෙළඳසැලේ ගෙනල්ලා විකුණවුවට පස්සේ ඒ වෙනුවෙන් එයාට අපට කොමිස් එකක් දෙනවා. දැන් උදාහරණයක් විදිහට හිතන්නකෝ සෙල් ගෑස් නේද? සෙල් ගෑස් නියෝජිතයන්ට හම්බෙන්නේ මොකද්ද? කොමිස් ආදායමක් හම්බෙන්නේ. එයාගේ ලොරියෙන් සෙල් ගෑස් කම්පැනියෙන් ඇවිල්ලා ලොරියෙන් ඇවිල්ලා ගෑස් සිලින්ඩර් ටික බාලා ඔක්කොම කරලා තියලා යනවා. අපිට තියෙන්නේ ගෑස් සිලින්ඩර් ටික විකුණන්න විතරයි. අපි ඇඩ්වර්ටයිස්මන්ට් දානවද ඒවට? නෑ ඒවත් කම්පැනි ඔක්කොම කරනවා. අපිට තියෙන්නේ එන කස්ටමර්ට මේක දෙන්න විතරයි. තේරුණාද? ඊට පස්සේ එක විකුණන සිලින්ඩර් එකට එයාට කමිෂන් එකක් හම්බෙන්නේ. කොමිස් එක කොමිස් මුදලක් අපි ඒවට කියනවා විකුණුම් කොමිස් කියලා. එහෙනම් විකුණුම් කොමිස් කියන්නේ මොකක්ද දරුවෝ? ආදායමක් ව්‍යාපාරයේ. නේද? ආදායම. දැන් හිතන්න එපා මේ ඔක්කොම තියෙන්නේ ආදායම් විතරයි කියලා. නෑ බියදම් මෙනේවත් එනවා අපි බලමු ඉදිරියට. මම මේ ගිනුම දැනට මකනවා. ඔකට්ටිය මකන්න එපා. ඔකට්ටිය ලියපු එකේම තියාගන්න. ගිනුමේ නම මොකද්ද? විකුණුම් කොමිස්. විකුණුම් කොමිස්. විකුණුම් කොමිස් කියන්නේ දන්නවා දැන් ආදායම් ගිණුමක් ආදායම් ලැබෙනවා කියන්නේ ආදායම් ගිණුම බැර වෙනවා විකුණුම් කොමිස් කියද 15000යි ලියන්න 9යි 14 මුදල් මුදලින් ලැබෙන්නේ කොච්චරයිද 15000යි මුදල් පොත හරකරන්න මුදල් පොත හරකරන්න मुदल पोत हर कर हतर लदुपत अंके बलंड हतर विकुनुम कोमिस वटिना कम तीर्वे दांड पालोस दाहाय हरद पालोस दाहाय एका तादाय मा कपचतान करे මුදල් පොත හර විකුණුම් කොමිස් ආදායම් ගිණුම බැර හරි විකුණුම් කොමිස් ආදායම් ගිණුම බැර සැප්තැම්බර් 20 සුවඳ රත්නකින් ලැබුණා රුපියල් 27500යි සුවඳ රත්නකින් ලැබුණා රුපියල් 27500යි. ඔබ පුළුවන් තරම් නියම සටහන් කරන්න. සුවඳ රත්නකින් ලැබුණා රුපියල් 27500යි.
කොහොම සටහන් කරන්නේ කියන්න බලන්න මට කවුරු හරි කතා කරන්න ඕනේ නැත්නම් අපිට මේක ඉගෙන ගන්න අමාරුයි right කියන්න බලන්න සුමද රත්නගේ කොහොම සටහන් කරන්නේ අපි යාට ගිනුමක් හදා ගන්න ඕනේ එයාගේ නමින් සුවඳ රත්න රත්නගේ ගිනුම එයාගේ මුදල් ලැබෙනවා අපට එහෙනම් මුදල් පොද ඉස්සලා අපි හර කරමු කවද්ද ලැබෙන්නේ 9:20 नदे विस्तर तीर सुन सुंदरत्न විසි අද්දාස් 500ක් බැර වෙනවා සුවඳ රත්නගේ ගිනුම මුදල් පොත හර වෙනවා හරිද ඊළඟ එක අත්පිර විකුණුම් එකක් තියෙනවා එකවත්ද 23 දැන් දන්නව අත්පිර විකුණුම් කොහොමද සටහන් කරන්න කියලා විකුණුම් ගිනුම බැර වෙනවා හරිනේ 43000ක් ඔයාගේ විභාගයට සමහර විට මෙච්චර ගණදෙනු ගොඩක් එන්නේ නැති වෙයි ගණදෙනු 5ක් 6ක් එයි හැබැයි ওই ගණදෙනු හැම එකක්ම හොඳට හිතලා මතලා සටහන් කරන්න ඕනේ හරිද ඊට පස්සේ තියෙනවා සැප්තැම්බර් 26 ආතිරිකේ මුදල් ලැබුණා රුපියල් मुदाल दी व्यापारे बांड नायट गेद मुदाल दिल्ली अपे नायट बांड गे එතකොට අපි කියන්නේ ණයට විකුණුම් අර වෙළඳ භාණ්ඩ ණයට විකුණුම් කියලා අපි කිව්වේ එතකොට අපි යාට ගැනුම් විකුණුම් ඉන්වොයිස් එකක් දෙනවනේ ඔය විකුණුම් ඉන්වොයිස් එකේ සඳහන් කරලා තියනවා මේ මුදල කොහොමද ආපසු ගෙවන්න ඕනේ කියලා තේරුණාද විකුණුම් ඉන්වොයිස් එක සඳහන් කරලා තියනවා ණයටනේ විකුණන්නේ මේක මුදල් ගෙවන්න ඕනේ කොහොමද කියලා ඒකෙදි ඒකට ටික කොන්දේසි දාන්න පුළුවන් ඔයා සතියක් ඇතුළත මේ මුදල් ගෙවුවොත් मुदल दिन मुदल हकी मनुष्य अरे दादा दिन सत्यो मंगवाने नमदास पंसी पंसी क्वार मन नमदास पंसी दुनो अन्वे එහෙම අපට දෙන්න තියෙන මුදලෙන් අඩු කරන වටිනාකමට අපි කියනවා වට්ටම් කියලා. ඩිස්කවුන්ට් එකක් දෙනවා. වට්ටමක් දෙනවා. එතකොට යා මුදල් ඉක්මනට අපට ගෙනත් දෙනවා. අන්න ඒක තමයි ඔය කෙනෙක් අපට මුදල් දෙනකොට අපි එයාට වට්ටම දෙන්නේ. අපි ඒවට කියනවා දුන් වට්ටම් කියලා. අපි ඒවට කියනවා දුන් වට්ටම් කියලා. අපේ වට්ටම දෙන්නේ අපටයි සල්ලි ගෙනත් දෙන්නේ යා තේරුණාද එයා අපටයි සල්ලි ගෙනත් දෙන්නේ අපි ඒතොර එයාට වට්ටම දෙනවා ඔය ටිකක් සාමාන්‍ය ගණන් දින වලට වඩා චුට්ටක් වෙනස් ඒවා
විභාග වලට එන්න පුළුවන් ඒකයි මේ පේපර් එකට දැම්මේ මම හරි වට්ටම් ඉතින් ඒක සටහන් කරන්න මේ වට්ටම් తీරුවේ කොහොම හරි අපිට මෙයා ආසිරියෙන් මුදල් ලැබෙනවානේ තවද්ද සැප්තැම්බර් 26 නදුපත් අංකයේ 7 අපේනවා ආසිරියේ ගිනුම අපයාට වට්ටම දීලා තියෙනවා 600ක් අන්නේ වට්ටම අපි මෙතන සටහන් කරමු එයා මුදලින් දෙනවා අපට කොච්චරද 34000 ඔන්න සටහන් කරන්නේ 34000ක් දෙන කවුද මේ දෙන්නේ ආසිරියේ රයිට් ආසිරි මම මෙතන ගිනුමක් හදා ගන්නවා ආසිරිගේ ගිනුම කියන ආතිරිගේ ගිනුම මෙයා අපට 9.26 මුදල් දෙන්න අපේ ගලේන මුදල් කොච්චරද 34000යි දුන් වට්ටම කීයද 600යි දුන් වට්ටම 600යි මේ මුදල් පොතේ තියෙන මේ වට්ටම් තීරුවට අපි විශේෂිත නමක් කියනවා අපි කියනවා ඒවට සිහි වටන තීරු කියලා මේ වට්ටම් තීරුව දික්ෂණහට සම්බන්ධ වෙන්නේ නැහැ. හරිද? එතකොට එහෙනම් මේ අපි මෙතන දුන් වට්ටම් කියලා බැර කරේ. ඔව්. මේ දුන් වට්ටම් කියලා බැර කරේ මේ 600 දුන් වට්ටම් කියලා ගිනුමකට හරවෙන්න ඕන. ඇයි හරවෙනවා කියලා කියන්නේ? දුන් වට්ටම් කියන දේ අපි සලකන්නේ ගිනුම් කරන ඇතුළ සලකන්නේ ව්‍යාපාරයක වියදමක් විදිහට. දැන් මෙහෙම හිතන්නකො මේ ආතිරි කියන උන්නේ ආතිරි කියන මිනිස්සයා අපිට දෙන්න දෙවිලා තියෙනවා 34600ක් මුදලින් තල්ලි දෙන්න දෙවිලා දෙනවා 34600ක් ඒ 34600 ඉක්මනට අපට ලබා ගන්න ඕනේ ඉඳ අපි කියනවා හරි ඔයා ඔක සතියකින් දෙනවා නම් ඔය 600 මං ගන්නෑ මට 34000ක් විතරක් දෙන්න එහෙනම් අපි එයාට රුපියල් 34600ක බාණ්ඩ විකුණලා තියෙනවා හැබැයි එයාගෙන් අපි සල්ලි ගන්න 34000යි අපට කොච්චර පාඩුවිද 600ක් පාඩුයි ඒ 600 අපි සලකන්නේ වියදමක් විදියට ඒ 600 අපි සලකන්නේ ව්‍යාපාරයට වියදමක් විදියට තේරුණාද ඒ හින්දා ඒ වියදම දුන්වට්ටම් කියලා අපි වියදම් වැඩිවීම වියදම් ගිරුමේ හරට සටහන් කරන්නේ ඒ හින්දා අපි අවසානයේදී මේ වට්ටම් තීරුවේ එකතුව අපි දුන්වට්ටම් ගිරුමකට හර කරන්න ඕනේ අපි දුන් වට්ටම් කිටුමකට හර කරන්න ඕනේ මම ඒක අන්තිමට කියලා දෙන්නම් දැනට වට්ටම් තීරුවේ 600යි කියලා සටහන් කරගන්න ආසිරිගේ කිරිම මුදල් 34000යි දුන් වට්ටම් කියලා 600ක් බර කරලා තියෙනවා මේක හර සටහන එන්න ඕනේ දුන් වට්ටම් කිටුමට ඒක මම අන්තිමට ගහලා පෙන්නන්නම් මේ වට්ටම් තීරුවේ එකතුව තමයි අපි එකට ගෙනියන්න ඕනේ තේරුණාද රයිට් හරිද දැන් මේ එකින් එක අලුත් අලුත් කරුණු එකතු වෙනවා දැන් තේරෙනව නේද ඔය කට්ටියට තේරෙනව නේද මේකේ අලුත් කරුණු එකතු වෙනවා කියන්නේ ඉතින් ඒවා හොඳට අවධානයෙන් අහගෙන ඉන්න ඕනේ අවශ්‍ය තැන් වලදී ඔය කට්ටිය සටහනක් දාගන්න හරිද වට්ටම් ගැන මම නෝට් එකක් දෙන්නම් අන්තිමට රයිට් ඒවා පැහැදිලි කිරීම හොඳට අහගන්න කොහරි අවශ්‍ය නම් පැන්සලෙන් හරි චුට්ටක් සටහන් කරගන්න නිබන්ධනයේම හරි හරිද ඒතර මේවා දැන් ඔය අලුත් කරුණු වලට එකතු වෙන දේවල් වට්ටම් දුන් වට්ටම් අන්නේ විදිය කාරණා ඔන්න සැප්තැම්බර් 29 හිරන්‍යාගෙන් ලැබෙනවා මම මේක මකනවා ඔයා මකන්න එපා හිරන්‍යාගෙන් ලැබෙනවා කවද්ද සැප්තැම්බර් 29 9යි 29 ලැබෙනවා රදුපත් අංකේ 8 කාගෙන්ද ලැබෙන්නේ හිරන්තිගේ යාළුවත් අපි වට්ටමක් දීලා තියෙනවානේ 500ක වට්ටමක් දීලා තියෙනවා එයා අපට මුදලින් දෙනවා කොච්චරද 21500ක් දෙනවා එහෙනම් මුදල් පොත හර වෙනවා ඉස්සල්ලා වගේ මොකද කරන්නේ හිරන්‍යා කියලා ගිනුමක් හදලා
හිරන්යාගේ කිනෝ බැර කරන්න මුදල් කියලා 21500යි දුම්වට්ටම 500යි දුම්වට්ටම 500යි දුම්වට්ටම 500යි හරි ආසිරිගේ වගේමයි ඒක right දැන් අපි සාමාන්‍යයෙන් මේ ක්ලාස් කරද්දී ටිකක් කල් වේලා තියෙනවා නම් දැන් ඔයාලට තේරෙනවා ඇති මම හැම වෙලේම එකම වගේ ගණදෙනු දෙකක් දාලා තියනවා නේද මේ ගණන් වල ඒ අයියේ මම එහෙම දාලා තියෙන්නේ දැන් සාමාන්‍යයෙන් මේ ක්ලාස් වල ටිකක් කල් වේලා ඇතිව අපි පටන් ගත්තා නම් අපි කොහොමද කරන්නේ එකක් මම සටහන් කරලා පෙන්නනවා දැන් අපි හිතමුකෝ මම ආතිරිකෙන් ලැබිච්ච එක මම සටහන් කරලා පෙන්නනවා වට්ටමුත් එක මෙන්න මෙහෙමයි සටහන් කරන්න කියලා හැබැයි ඊළඟ ගණදෙනුවත් ඒ විදිහ මේක මම දාලා තියෙන්නේ අයියේ මම ඒක ළමයිට තනියම සටහන් කරන්න දෙනවා දැන් මම කියලා දුන්න දේ මතක තියාගෙන ඒක අවබෝධ කරගෙන ඊළඟ ගණදෙනුව එයාට සටහන් කරන්න මම තනියම දෙනවා අන්න ඒ විදිහට තමයි මේ නිබන්ධන හදලා තියෙන්නේ right හැබැයි ඉතින් ඕකට කට්ටිය දැන් මේ වෙලාවේදී අපි පොඩක් පැක් වෙලා ඉන්නේ නේද අපි හිර වෙලා ඉන්නේ දැන් අපිට කාලය මදි right ඒ හිඳ තමයි මම වුණාට තනියම හදන්න කාලය දෙන්නේ නැත්තේ නැත්තම් මම තනියම හදන්න කාලය දීලා එක එකරන්ගෙන් කතා කරලා හරි අහනවා right සෙනවිරත්න කියන්න මේක කොහමද සංජීව කියන්න මේක කොහමද නේද එහෙම කියලා නම කියලා අහනවා right මේක කොහොමද සටහන් කරන්න කියලා කියන්නේ නමුත් අපිට එහෙම දැන් මේ වෙලාවේදී එහෙම කතා කර කර හදන්න තරම් කාලයක් නැහැ වැඩිහිටියෝ විදිහට ඔකට ඒක තේරුම් ගන්නවා කියලා මම හිතනවා right ඒ හින්දා මම කියලා දෙන දේ හොඳට අහගන්න හොඳට හිතේ ධාරණය කරගන්න එහෙම ධාරණය කරගන්න මොනවාරි ගැටලුවක් තිබ්බොත් එහෙම කරුණාකරලා පෙරලා මගෙන් ඒ ගැන නැවත පැහැදිලි කිරීමක් කරගන්න ඕනේ හරි එහෙනම් මුදල් ලැබීම සම්බන්ධයෙන් තියෙන සැප්තැම්බර් 30 අමතර ප්‍රාර්ථනාවක් යෙදුවා සැප්තැම්බර් 30 අපි කතා කරවුවා අමතර ප්‍රාර්ථනා යොදවද්දී අපි ඒවා ගෙනියන්න කොහෙද ප්‍රාර්ථනා කිනුමට කොච්චරද මේ අමතර ප්‍රාර්ථනා විදිහට යොදවලා තියෙන්නේ අතිරේක ප්‍රාර්ථනාවක් 65000 එහෙනම් මුදල් ලැබෙනවා 65000 ඔයා මොකක්ද හදා ගන්න ඕනේ ප්‍රාර්ථනා කිනුමක් හදා ගන්න ඕනේ නේද ප්‍රාර්ථනා කිනුම කියන්නේ හිමිකම් කිනුමක් කිය මතක ඇති ප්‍රාර්ථනය වැඩි වෙනකොට අපි ප්‍රාර්ථනා කිනුම මොකද කරන්න ඕනේ බැර කරන්න ඕනේ කොච්චරද 65000 ඊය බලන්න විද්‍යාකාර රීතිය තුල ඒක කියලා තියෙනවා වගකීම් වල නෙවෙයි ප්‍රාර්ථනය එහෙම නැත්නම් හිමිකමේ වැඩිවීම හිමිකම් ගිනුම බැරයි කියලා හිමිකමේ වැඩිවීම හිමිකම් ගිනුම බැරයි කියලා කියනවා බැර කරන්න ඕනේ එහෙනම් අපි ප්‍රාර්ථනා කිනුම බැර කරා මුදල් ලැබෙනින්ද අපි මුදල් පොත හර කරන්න ඕනේ ඔන්න මුදල් ලැබීම් සටහන් කරනවා මුදල් පොතක සහ විත්‍රාහන් විදිහට ලෙජරේට පිටපත් කරන්නේ මෙන්න මේමයි කියලා ඔන්න කියලා දුන්නා දැන් මුදල් ගෙවීම් ටික සටහන් කරන්න යන්න කලින් කරුණාකරලා මට කියන්න ඔකටද මේ මුදල් ලැබීම් සටහන් කිරීම සම්බන්ධයෙන් මුදල් පොතේ මුදල් ලැබීම් සටහන් කිරීම සම්බන්ධයෙන් විත්ත සටහන් විදියට සටහන් කරන එක තමයි මම පැහැදිලි කරේ ඒකේ මොන යම් හෝ ගැටලුවක් තියෙනවා නම් අත්ගාලා කියන්න ගෙවීම් පැත්තට යන්න කලින් ගෙවීම් පැත්තට යන්න කලින් කියන්න විනාඩියක් දෙන්න එක එක නයින් අහන්න අවශ්‍ය නැහැ තමන්ට ගැටලුවක් තියෙනවා නම් තමන් ඒක ඉදිරිපත් කරන්න. හරිද? විනාඩියක් දෙන්න 10 11 වෙනකම්. දැන් 10යි 10යි 10 11 වෙනකම් විනාඩියක් දෙන්න. මුදල් ලැබීම් විත්තරාන් විදිහට අපි සටහන් කරේ. එහෙම සටහන් කිරීමේ කුමන හෝ අපහැදිලිතාවයක් තියෙනවා නම් අවස්ථාව දෙනවා. ඔව්. නිශ්ශබ්දතාවයේ පෙනී යන්නේ එහෙම ගැටලුවක් නැති බවයි නේද නිශ්ශබ්ද වෙලා ඉන්නේ දොයි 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 බබල් දන්නේ නැහැ නේද රෑ වෙලා මාන්සිලා වැඩ කරලා ගෙදර ඇවිල්ලා හරි නින්ද ගිහලාද නැහනේ හරි එහෙනම් අපි මුදල් පොතේ ගෙවීම් ටික සටහන් කරන්නේ කොහොමද කියලා බලමු මුදල් පොතක ගෙවීම් ටික සටහන් කරන්නේ කොහොමද කියලා අපි දැන් බලමු හරිද රයිට් බලන්න නිබන්ධනේ තියෙනවා ගෙවීම් සම්බන්ධයෙන් තොරතුරු ගෙවීම් සම්බන්ධයෙන් තොරතුරු තියෙනවා සැප්තැම්බර් 1 අත්පිට ගැනුම් 32100යි වවුචර් අංක 1
මම මේ ගිනුම් මකනවා, ඔයා මකන්න එපා, ඔයා තියාගන්න ඒවා. හරි. දැන් අත්පිට ගැනුම්. මං කෝවා අත්පිට ගැනුම් කියලා කියන්නේ ව්‍යාපාරයේ විකිනීම සඳහා භාණ්ඩ මිලදී ගැනීම. මොකද වෙන්නේ? අපි විකුණන්න භාණ්ඩ මිලදී ගන්න මුදල් ගෙවපු ගමන් ව්‍යාපාරයේ මුදල් ආශ්‍රයය මොකද වෙන්නේ? මුදල් අඩු වෙනවා. එහෙනම් මුදල් අඩු වීම අපි අදාළ වත්කම් ගිණුමේ දැරටයි සටහන් කරන්න ඕනේ. එහෙනම් සටහන් කරන්න සැප්තැම්බර් 1 අත්පිට ගැනුම් 9.1 වවුචර් අංක 1 ගැනුම් ගැනුම් ගිණුම කීයද? බැර වෙනවා 32100යි. ඔයා පල්ලෙන් හදාගන්න පොඩි ගැනුම් ගිණුමක්. ගැනුම් ගිණුම හරකරන්න 9.1 මුදල් කියලා 32100යි. 32100යි. ඇයි ගැනුම් කියන්නේ වියදම් ගිණුමක්. වියදම් වැඩිවීම අපේ වියදම් ගිණුමට හරයි කරන්න ඕනේ. වියදම් වැඩිවීම වියදම් ගිණුමට හරයි කරන්න ඕනේ. මුදල් ගැනුම් ගිණුම හර මුදල් පොත බැර ගැනුම් ගිණුම හර මුදල් පොත බැර බැර පැත්තේ සටහන් කරන්න මුදල් පොතේ. වියදම් ගිණුම අපි හර පැත්තේ සටහන් කරා. හරිද? රයිට්. ඊට පස්සේ තියෙනවා සමීරට ගෙව්වා 28000යි ලද වට්ටම 900යි. ලද වට්ටම 900යි. පොඩ්ඩක් ඕක කොහොම සටහන් කරන්න කියලා හිතන්න බලන්න. චුට්ටක් හිතන්න විනාඩියක් කරගෙන. හිතන්න හිතන්න. තනියම සටහන් කරන්න උත්සාහයක් ගන්න. කොහොමද අපි සටහන් කරන්නේ? ඒක මුදල් ගෙවීමක් නේ. අපි කාටද ගෙවලා තියෙන්නේ? සමීරට ගෙවලා තියෙන්නේ. සමීරට ගෙවලා තියෙනවා නම් මුදල් අඩු වෙනවනේ. එහෙනම් ආයෙ කිසිම තරකයක් නැහැ. මුදල් පොත බැරයි වෙන්න ඕනේ. ඇයි ඒ? වත්කම් අඩු වීම අදාළ වත්කම් ගිණුම බැරටයි සටහන් කරන්නේ. ඒ හින්දා දිනේ කවද්ද? සැප්තැම්බර් 5 9.5 වවුචර් අංකය 2 විස්තර තීරුව එළියට සමීරගේ ගිණුම කොච්චරක් අපි යාට ගෙවලා තියෙනවද? 28000ක් ගෙවලා තියෙනවා. 28000ක් ගෙවලා තියෙනවා. අද එයා ගෙවද්දී අපට වට්ටමක් හම්බෙලා තියෙනවා කොච්චරක්ද? 900ක. ලද වට්ටම කියන්නේ ඒක. ඒ කියන්නේ අපි සමීරට 28900ක් ගෙවන්න තිබිලා තියෙනවා. හරිද? සමීර බලලා තියෙනවා අපෙන් සල්ලි ඉක්මනට ගන්න ඕන හින්දා කියලා තියෙනවා. හරි. ඔයා අපට සතියකින් එනක් දෙනවා නම් ඔයා මට රුපියල් 28000ක් විතරක් දෙන්නකෝ. 900 වා අල්ලලා දාන්න, ඒක වැඩක් නැහැ. 900 අල්ලලා දාන්න, ඒක වැඩක් නැහැ. අන්න එහෙනම් අපිට අම්ම. එහෙනම් අපි දැන් මොකද කරන්නේ? අපි සමීරගේ ගිණුම හර කරනවා. මුදල් කියලා කොච්චරක්ද? 28000යි ලද වට්ටම 900යි. ඒකෙත් එහෙමයි. අපි ලදවට්ටම් ගිනුම බැර කරන්න ඕනේ. මේක හර කරපු හින්දා ලදවට්ටම් කියලා සමීරගේ ගිනුම හර කරපු හින්දා ලදවට්ටම් ගිනුමක් අපි බැර කරන්න ඕනේ. හැබැයි අපි ගිනුම් කරන්නේ සම්ප්‍රදාය තමයි. මොකද්ද? වට්ටම් වල එකතුව තමයි අපි කියෙන්න වට්ටම් ගිනුමට අරන් යන්නේ. මුදල් පොතේ තියෙන වට්ටම් තීරුවේ එකතුව අපි වට්ටම් ගිනුමට අරන් යනවා. ඒ හින්දා ඒක අපි එක එක ගණදෙනුම් අපි වෙනම සටහන් කරන්නේ නැහැ. පැහැදිලිද? රයිට්. එහෙනම් මොකද උනේ? සමීරගේට වට්ටමකට යටත්ව මුදල් ගෙවුවට පස්සේ මුදල් පොත බැර වෙනවා සමීරගේ නමින්. වටිනාකම 28000යි වට්ටම 9000ක් බැර වෙනවා. සමීරගේ ගිනුම හර වෙනවා මුදල් කියලා 28000ක් තා ලද වට්ටම් කියලා රුපියල් 900ක්. හරිද? ඊළඟට ගෙවල් කුලී ගෙව්වා වවුචර් අංකේ 3 රුපියල් 12000යි.
ගෙව්වා ගෙව්වා ගෙවල් කුලි ගෙවලා ගෙවන්නේ මොන වගේද මුදලින් මුදලින් ගෙවුවොත් මොකද වෙන්නේ ව්‍යාපාරයේ මුදල් ආච්චුව අඩු වෙනවා ඒ කියන්නේ වත්කම් වල අඩු වීම අපි සටහන් කරන්නේ මුදල් පොතේ දැරට 9.10 වවුචර් අංකය 3 අපිට ලියන්න පුළුවන් මොකද්ද ගෙවල් කුලි ගිරුම ගෙවල් කුලි ගිරුම हरवेंटोने හරය පැත්තේ සටහන් කරන්න. එහෙනම් මුදල් කියලා 12000ක් ගෙවල් කුලි ගිනුම හර කරන්න ඕනේ. ඒක අපි වියදමක් විදිහටයි සලකන්නේ. ඒකයි අපි හර කරන්නේ. මුදල් පොත බැර කරන්නේ මුදලින් ගෙවන හින්දා මුදල් අඩු වෙන නිසා වත්කම් වල අඩු වීම අදාළ වත්කම් ගිනුමේ බැර පැත්තේ සටහන් කරන්නේ. පැහැදිලිද? Right. සැප්තැම්බර් 15 අත්පිට ගැනුම් ඉස්සල වගේ මම කයි පැහැදිලි කරන්නේ නැහැ අත්පිට ගැනුම් 9යි 15 බෞද්ධ රංකය 4 ගැනුම් ගිණුම කියලා මුදල් පොත බැර කරනවා 43000 ගැනුම් ගිණුම ඔයා මේ වෙනකොට ගණන් විරමක් හදලා තියෙනවා. ඒකට නම් දාගන්න 9යි 15 මුදල් කියලා 43000ක් ගණන් විරම හර කරන්න ඕනේ. 43000ක් ගණන් විරම හර කරන්න ඕනේ. හරි සටහන් කරගත්ත නේද ඇයි ගැනුම් කියන්නේ වියදම් ගිනුම ගැනුම් කරන්න කරන්න වියදම් වැඩි වෙනවා එහෙනම් වියදම් ගිනුම හර අත්පිට මුදලට ගන්න හින්දා මුදල් අඩු වෙනවා එහෙනම් මුදල් පොත වත්කම් අඩු වීම වත්කම් ගිනුම බැර කියලා අපි සටහන් කරන්න ඕනේ වත්කම් ගිනුම බැර කියලා සටහන් කරන්න ඕනේ මොන වත්කම් ගිනුමද මුදල් වත්කම් ගිනුම මෙතෙන්දී භාවිත කරන්නේ හරි අත්පිට කමල්ට ගෙව්වා රුපියල් 37000යි ලදවට්ටම 1000යි. ඔබ තනියම සටහන් කරන්න පුළුවන් නෝ. කමල්ට ගෙව්වා කියන එක. පුළුවන් ඔකට සටහන් කරන්න. Right? සටහන් කරන්න දෙන්න. කොහොම සටහන් කරද වෙන්න ඕනේ. ගෙවලනම් මුදල් අඩු වෙනවනේ. එහෙනම් මුදල් පොත බැර වෙන්න ඕනේ. දිනේ දාන්න කවද්ද 9යි 18 9යි 18 කාඩර ගෙවන්නේ කමල්ට කමල්ගේ ගිනුම වට්ටම වෙනවා 1000යි ගෙවලා දෙනවා අපි 37000 හරි ගෙවලා දෙනවා 37000 රයිට් එතකොට දැන් අපි මුදල් ගෙවීම සම්බන්ධයෙන් අරදෙන ගොඩක් සටහන් කරා වට්ටමුත් එක්ක හයිට් ඊට පස්සේ මේක මොකද කරන්න ඕනේ කමල්ගේ ගිනුම හර කරන්න ඕනේ මේ සමීරගේ ගිනුම වගේම කමල්ගේ ගිනුමක් හදලා කමල්ගේ ගිනුම හරට සටහන් කරන්න ඕනේ මොකද්ද මුදල් කියලා 37000 කමල්ට හර කරනවා ලදවට්ටම් කියලා රුපියල් 1000ක් කමල්ට හර කරන්න ඕනේ තේරුණාද එහෙම ඔකට T ගිනුමක් ගහ ගන්න ඕනේ කමල් කියලා
හරි හමල් කියලා ටී ගිනුමක් ගහ ගන්න ඕනේ ඔය කියන කාරණා නොතේරෙනවා නම් අනේ අහන්න ඕනේ කරුණා කරලා ඈ මොකද මේක ඔකට වෙන වෙන්නේ කරන්නේ නේද ඔයාලා වෙනුවෙන්මයි කරන්නේ ඒ හින්දා ඒ ගැන අවධානය යොමු කරන්න ඕනේ හරි ඊට පස්සේ රක්ෂණ ධාතු ගෙව්වා ඒක වියදම් දැරීමක් මොකද කරන්නේ මුදල් පොත බැර වෙනවා රක්ෂණ ධාතු 9:22 6 වවුචරය රක්ෂණ ධාතු රක්ෂණ ගිරුම කියලා මුදල් පොත බැර වෙනවා කීයද 8500යි බලන්න රක්ෂණ ධාතු ගිරුමක් ගහලා රක්ෂණ ධාතු ගිරුම හරකරනද මුදල් කියලා 8500 තො රක්ෂණ ධාතු ගිරුම කියන්නේ වියදම් ගිරුම වියදම් වැඩි වෙන්න වියදම් ගිරුම හරයි කරන්න ඕන ඒකයි රක්ෂණ ධාතු ගිරුම අපි හරකට සටහන් කරන්නේ මුදල් පොත බැර කරන්නේ මුදල් අඩු වෙන හින්දා මුදල් කියන්නේ වත්කමක් වත්කම් අඩු වීම වත්කම් ගිරුම බැරටයි අපි සටහන් කරන්නේ හොඳයි ඉක්මනටම ඉදිරියට 25 අත්පෙර ගැනුම් අනේක පුළුවන් ඔකට තනියම සටහන් සටහන් කරන්න 25 9 25 7 ගැනුම් ගිරුම ගැනුම් ගිරුම කොච්චරද 24000යි වලන් ගැනුම් ගිරුමක් පිනවා ඒකට දාන්න 9යි 20 මුදල් කොච්චරයිද 24000යි වගේ කලින් අදාගත්ත ගැනුම් ගිරුම වලයි ඒ ටික දාන්න ඉතින් තව ගෙවීමක් තියෙනවා පණ්ඩුකඩ ගෙව්වා රුපියල් 22000යි ලදවට්ටම රුපියල් 800යි ලදවට්ටම රුපියල් 800යි දැන් දන්නවා කොහොම සටහන් කරන්නේ 9:27 වවුචර් අංකය 8 ලියන්නේ කොහමද පණ්ඩුක පණ්ඩුක ගෙවද්දී වර්තම අපට හම්බෙලා තියෙනවා 800ක් 800ක් හම්බෙලා තියෙනවා මුදලින් අපට ගෙවලා තියෙනවා 22000ක් අපි ගෙවලා තියෙනවා යාට 22000ක් පණ්ඩුකට අපි ගෙවලා තියෙනවා එහෙනම් අර විදිහටම පණ්ඩුකගේ ගිණුම කියලා ගිණුමක් හදලා පණ්ඩුකගේ ගිණුම කියලා ගිණුමක් හදලා මුදල් කියලා හරකරන 22000ක් ලදවට්ටම කියලා 800ක් හර කරලා තියන්න ලදවට්ටම් ගිණුම අපි එක සැරේ බැර කරන්න යන්නේ දැන් ජයන්තිර ගෙව්වා කොච්චරද 37000යි දිනේ කවද්ද 9:30 9:29 8 කාටද ගෙවලා තියෙන්නේ ජයන්තිට වට්ටම් නැහැ කීයද ගෙවලා තියෙන්නේ 37000යි එහෙනම් ජයන්තිගේ ගිණුමක් ජයන්ති කියලා ගිණුමක් හදලා ඒක අපි හර කරන්න ඕනේ මුදල් කියලා 37000 ඒක හර කරන්න ඕනේ මුදල් කියලා 37000 ඊළඟට කියනවා මුදල් ගැනිලි ඒ කියන්නේ මොකද්ද අයිතිකාර පෞද්ගලික ප්‍රයෝජනයට ව්‍යාපාරයේ මුදල් අරන් ගිහිල්ලා නේද මුදල් අඩු වෙනවා කොහොමද 9:30 අරන් ගියනම් ආයේ මේකේ තියෙනවා 9:30 වවුචර් අංකය 10 මිලියන අපි ගැනිලි කියලා ගැනිලි කොච්චරද රුපියල් 10000 ඉරාස්තුලා පල්ලේ රූලක් හදාගන්න ගැනිලි ගිනුම කියලා ගැනිලි ගිනුම කියන්නේ හිමිකම් ගිනුමක් ගැනිලි කරන්න කරන්න හිමිකම මොකද වෙන්නේ හිමිකම අඩු වෙන හින්දා අදාළ හිමිකම් ගිනුම හර කරන්න මුදල් කියලා 10000 මුදල් කියලා 10000 right දැන් අපි මුදල් පොතේ සටහන් කරලා
ඉවරයි. නේද? මුදල් පොතේ සටහන් කළා ඉවරයි. දැන් අපි මොකද කරන්න ඕනේ? දැන් මුදල් පොත අපි පියවන්න ඕනේ. නේද? මුදල් පොත පියවන්න ඕනේ. කොහොමද පියවන්නේ? අපි මේකේ එකතු අරගෙන තුලනය කරන්න ඕනේ. අපි කියනවා මුදල් පොත තුලනය කිරීම කියලා. හොඳට බලන්න. මුදල් පොත තුලනය කිරීම කියලා කියනවා. කොහොමද අපි ඒක කරන්නේ? අපි මේ ඉරි ටික පොඩ්ඩක් පල්ලෙහාට දාගන්න. අපි මෙතන රූලක් ඉඳ ඉතිරි කරලා එකතු තීරුවක් ගන්නවා. දෙපැත්තෙම රූලක් ඉතිරි කරලා එකතු තීරුවක් ගන්න. දැන් වට්ටම් දෙක එකතු කරන්න. 1100යි. ඊළඟ 1900යි. 2000යි. 2700යි. एवं करोने मैं मेसेज चाहिए इकतोर पुड़वा अतल सदा फंसी आई दाई पालस्ताय बलो कटे हरदे बल हर लक्ष विधिपंदी हर लक्ष विधिपंदी एक हर लक्ष विधिपंदी एक गिनी मुखदे विधि हर लक्ष उत्तर तीन හරි එහෙනම් තව කීයක් අඩුද 425000 වෙන්න 425500 වෙන්න තව කීයක් අඩුද හරියට එකතු ගත්තද විසි අට දාහයි
ඔය එක එක ගණන් එන්න විදියක් නැහැ අක්කම එක ගණක් එන්න ඕනේ 28000යි 12000යි 12000යි හරි 43000යි 37000යි 8500යි 24000යි 22000යි 37000යි 253600ක් එනවා 253600ක් 253600ක් එනවා නේද හරි නේද එහෙනම් තව කොච්චරක් අඩුද 625000 වෙන්න 625000 500 වෙන්න 161900ක් අඩු 161900 අන්න ඒකට අපි වචනයක් කියනවා 931 ශේෂය පල්ලෙහාට ගෙන ගියා ශේෂය පාගේ කියලා අපි කියනවා ශේෂය පාගේ එහෙනම් අපි ඒක ශේෂය ඊගේ ගේනවා 10.1 ශේෂය ඉදිරියට ගෙනාවා කොච්චරද 161900යි 161900ක් ශේෂය ඊගේ ඔන්න ඔකට තමයි අපි කියන්නේ ගිණුම් තුලනය කරනවා කියලා තේරුණාද මුදල් පොද තුලනය කරනවා කියලා කිව්වේ ඔන්න ඔය කාරණා ඊට පස්සේ මේ 1100 පල්ලෙහා ටී ගිණුමක් ගහ ගන්න දුන්වට්ටම් ගිණුම කියලා දුන්වට්ටම් ගිණුම හරකරනද ණය ගැතියෝ කියලා දුන්වට්ටම් ගිණුම හරකරනද ණය ගැතියෝ කියලා हरदी මුදල් පොතක අදාළ ගණදෙනු ටික සටහන් කරන්න. මොකද්ද මේ මූලික පොත? මුදල් පොත. ඒ විදිහට තමයි අපි මුදල් පොතක ගණදෙනු සටහන් කරන්නේ. ඊළඟ තුන්වෙනි අභ්‍යාසය තියෙන්නේ ඔකට්ටියට ඊළඟ මූලික පොත වන බැංකු ගිණුම හා සම්බන්ධව. බැංකු ගිණුම සහ මුදල් පොත කියන දෙකම අන්තර්ගත වෙලා තියෙනවා ඊළඟ තුන්වෙනි අභ්‍යාසයේ. හරිද? ඊට කලින් මේක ලියාගෙන ඉවරයිද? මුදල් පොත හදාගෙන ඉවරයිද? කියන්න මට. මුදල් පොත හදාගෙන ඉවරද? මැසේජ් එකක් දාන්න ඉවරනා. නැත්නම් ඉක්මනට හදාගන්න. හරි වට්ටම් ගැන ආයි කියලා දෙන්න කියලා කියනවා වට්ටම් ගැන හරි මේක ලියලා ඉවරද මම බෝල්ඩ් එක මකලා පැහැදිලි කිරීමක් කරන්න අඳුන් වට්ටම් ගිනුම හරිද කො බලමු
වට්සප් කරලා දුන්නත් නම් වෙනු මට. දුම්වට්ටම් ඔව් දුම්වට්ටම් ගිරම හර වෙන්නේ. දුම්වට්ටම් ගිරම හර. මේ හර පැත්තේ තියෙන එකතුව තමයි දුම්වට්ටම් ගිරමට හර කරන්නේ. විස්තර දීරෝඩ ලියන්නේ ණය ගැතියෝ කියලා. විස්තර දීරෝඩ ලියන්නේ ණය ගැතියෝ කියලා. දුම්වට්ටම් ගිරම. ලදවට්ටම් ගිරමට මේ දරපැත්තේ තියෙන වටිනාකම් වට්ටම් තීරුවේ එකතුව ලදවට්ටම් ගිනුමට දරපැත්ත සටහන් කරනවා විස්තර තීරුවට ලියන්නේ මොකක් කියලාද ණය හිමියෝ කියලා හරපැත්තමයි දුන්වට්ටම් තීරුවේ හරපැත්ත මම මේක පොඩ්ඩක් මකන්නම් මකලා පෙන්නන්නම් මේ ටී ගිනුමක් ගහන්නම් මෙහෙමයි දුම්වට්ටම් එකට මේකේ වටිනාකම නෑන්න ඕන අපි ලියනවා දුම්වට්ටම් වට්ටම් ගිනුම ලියන්න ණය ගැතියෝ කියලා 1100ක් දාන හරිද ඔබ දුම්වට්ටම් ලදවට්ටම් එක ණය හිමියෝ කියලා 2700ක් ලදවට්ටම් ගිනුම දර කරනවා හරි ලදවට්ටම් ගිනුම දර කරනවා හරි නේද ඒක ඒක ඔයා අපි කතා කරේ මුදල් පොත මුදලින් කරන ගනුදෙනු සටහන් කරන මූලික පොත සම්බන්ධ ගනුදෙනු සටහන් කිරීමක් තමයි අපි ඔය කතා කරේ ඉදිරියේදී මම තව මේ සම්බන්ධයෙන් ගණන් මේ වගේ ගොඩාක් ගනුදෙනු තියෙන එකක් නෙවෙයි සාමාන්‍යයෙන් ගනුදෙනු තියෙන එකක් දෙන්න. දැන් මේකේ ගනුදෙනු ඩබල් කරලානේ මම තිබ්බේ. මම වාට කිව්වනේ දැන් ඩබල් කරන්න හේතුව එකම ගනුදෙනුව දෙපාර දෙපාර දාලා තිබ්බේ. ඇයි ඒ? එකක් මම හදනවා අනිත් එක ළමයිට හදන්න දෙනවා. අනිත් එක මම හදනවා අනිත් එක ළමයිට හදන්න දෙනවා. ඒ විදිහට තමයි ගාන හදලා තියෙන්නේ. නිදසුණක් විදිහට හදන්නේ. හරිද? දැන් අපි පේපර් සාකච්ඡා කරනවා පේපර් වල තියෙන ගණන් ටික අපි හදනවානේ. රයිට්? එතයි අනිද්දයි අපි ඒව තමයි කරන්නේ. පේපර් වල තියෙන ගණන් හදනවා. එතකොට අපට ඒව ගැන වැඩි අවබෝධයක් ලබා ගන්න පුළුවන්. තේරුණාද? රයිට්. දැන් ඔය අපි කතා කරේ මුදලින් කරන ගණදෙනු සටහන් කරන මූලික පොත මුදල් පොත. ඉතින් දරුවෝ මුදල් වලට අමතරව ගොඩාක් ව්‍යාපාර ගණදෙනු කරනවා මොකක් එක්කද? බැංකු ගිණුමත් එක්ක. නේද? බැංකු ගිණුම කියන්නේ ව්‍යාපාරිකයන්ට බැංකුවලින් විශේෂයෙන් හඳුන්වලා දීලා තියෙන ගිණුමක් තමයි මොකද්ද? ජංගම ගිණුම. ජංගම බැංකු ගිණුම. මොකද්ද මේ ජංගම බැංකු ගිණුමේ තියෙන විශේෂත්වය? අවශ්‍ය තැන් ඔකට සටහන් කරගන්න වැඩිහිටි කට්ටියනේ. නේද? අය මම පිටුවෙන් පිටුව සටහන් දෙන්න අවශ්‍ය නැහැ. අවශ්‍ය කට්ටිය මේවා ලියා ගන්න ඕනේ. ඔයාට තේරෙන භාෂාවෙන් ලියා ගන්න. රයිට්? එහෙම අපහසුතාවයක් තියෙනවා නම් මට කියන්න මම සටහන දෙන්න. සටහන් දෙදීින්ද කියොත් අපිට කාලය ටිකක් මදි වෙයි. හරිද? එහෙනම් මේ වාණිජ බැංකු වලින් මේ ජංගම ගිණුම කියලා බැංකු ගිණුමක් ව්‍යාපාරිකයන්ට හඳුන්වලා දීලා තියෙනවා. මේකෙන් මොකද්ද කරන්නේ? මේකෙන් කරන්නේ ව්‍යාපාරිකයා මේකට කියලා සල්ලි දාලා මේකේ තියෙන සල්ලි වලින් මෙයාට ගෙවීම් කරන්න පුළුවන්. ගෙවීම් කරන්නේ මොන වගේද? චෙක් පත්තර. මේ බැංකුවේ තියෙන බැංකු ජංගම ගිණුමට සල්ලි ගිහින් දාන්නේ ව්‍යාපාරේ. කොහෙන්ද දාන්නේ? ව්‍යාපාරයේ තියෙන මුදල් පොතෙන් තමයි සල්ලි අරන් යන්නේ. ව්‍යාපාරයේ තියෙන මුදල් පොතෙන් කීයක් හරි අරන් ගිහිල්ලා බැංකු ජංගම ගිණුමට දානවා. එකල ඒකෙන් චෙක්පත් නිකුත් කරනවා. ඔබ තමයි ජංගම බැංකු ගිණුමකින් සිද්ධ වෙන්නේ. තේරුණාද? ජංගම බැංකු ගිණුමකින් සිද්ධ වෙන්නේ ඒක. එතකොට අපි මොකද කරන්නේ? අපේ ළඟ මුදල් වත්තමක් විදියට තියෙන මුදල්
තමයි අපි ගිහලා බැංකුවේ ගිණුමක දාන්න. තේරුණාද? එහෙම දැම්මා කියලා අපිට බැංකුවේ ගිණුම් පොත් හදන්න පුළුවන්ද? අපි මොකද කරන්නේ? බැංකුවේ තියෙන ගිණුම වෙනුවෙන් අපේ පොත්වල අපි පවත්වාගෙන යනවා බැංකු ගිණුම. අන්න ඒකට තමයි අපි කියන්නේ මොකද්ද? බැංකු ගිණුම කියලා. මේ බැංකු ගිණුම කියන්නේ මොකද්ද? අපි බැංකුවේ තියන් යන බැංකු ගිණුම ගනුදෙනු ටික සටහන් කිරීම සඳහා අපේ ලෙජරේ තුල අපි බැංකු ගිණුම කියලා ගිණුමක් නඩත්තු කරනවා. තේරුණාද? එහෙනම් අපි ගිහිල්ලා මේ බැංකුවට මුදල් දානේවා සියල්ලක්ම අපි මේ අපේ ළඟ තියෙන බැංකු ගිණුමේ අපි සටහන් කරගන්නවා. ඒක සටහන් කරන්නේ දිස්සටහන් න්‍යායට අනුව. දැන් මං කිව්වා අපේ මුදල් ආච්චියේ තියෙන මුදල් තමයි අපි ගිහිල්ලා බැංකුවේ ජංගම ගිණුමට දාන්නේ. අපි ඔක්කොම සටහන් කරනවා. මුදල් අපේ ව්‍යාපාරයේ තියෙන මුදල් අරන් ගිහිල්ලා බැංකුවේ පොතට දානවා. ඒතරේ මේ බැංකුවේ පොත වෙනුවෙන් තමයි අපේ ව්‍යාපාරය තුල අපි බැංකු ගිණුමක් නඩත්තු කරන්නේ. හරි. මෙතන මුදල් පොත කියලා හිතන්නකෝ. මුදල් පොත තියෙනවා. එහෙනම් මුදල් පොතෙන් සල්ලි අරන් ගිහිල්ලා බැංකුවේ දානවා කිව්වම මුදල් වලින් ඉස්සලා අඩු වෙන්න ඕන. අපි හිතමු බැංකුවේ දැම්ම රුපියල් 10000ක් කියන ජංගම ගිණුමේ දානවා රුපියල් 10000. එතකොට මේ ජංගම ගිණුමේ මුදල් වලින් අඩු වෙනවා 10000. ඇයි? ව්‍යාපාරයේ දින මුදල් නිකන් බැංකුවට දාන්නේ. මුදල් පොතේ විස්තර තීරුවට ලියන්න ඕනේ අපි බැංකු ගිණුම. අපේ ගිහිල්ලා ව්‍යාපාරයේ වත්තමක් විදිහට තියෙන මුදල් ගිහිල්ලා අපි බැංකුවේ දානවා. එහෙනම් බැංකු ගිණුමේ වටිනාකම වැඩි වෙනවා එතන. නේ? ඒක අපි සටහන් කරන්නේ අපේ ළඟ තියෙන බැංකු ගිණුමේ තමයි අපි ඒක සටහන් කරන්නේ. බැංකු ගිණුම කියන්නේ වත්තම් ගිණුමක්. එහෙනම් වත්තම් වැඩි වෙනවා බැංකුවේ මුදල් අරන් ගිහලා බැංකුවේ තැන්පත් කරන තැන්පත් කරන්න බැංකු ගිණුම කියන වත්තම වැඩි වෙනවා. එහෙනම් අපි බැංකු ගිණුම හර කරනවා 10000 විස්තර තීරුවට ලියනවා මුදල් කියලා. ඔන්න මුදල් පොතයි බැංකු ගිණුමයි අතර ගනුදෙනු සටහන් වුණ විදිය. තේරුණාද? මුදල් පොතෙන් සල්ලි දානවා අපි බැංකුවට ගිහිල්ලා ඒ දාපු එක අපි සංකේතවත් වෙන්න අපේ ළඟ තියෙන බැංකු ගිණුම අපි හර කරලා තියාගන්න. එතකොට මුදල් පොත හර බැංකු ගිණුම බැර. සෝරි. බැංකු ගිණුම හර මුදල් පොත බැර. ඔන්නම තමයි ජංගම බැංකු ගිණුමට අපි මුදල් තැන්පත් කරද්දී සටහන් කරන්න විදිය. තේරුණාද? මුදල් සටහන් කරද්දී තැන්පත් කරන විදිය. තැන්පත් කරද්දී සටහන් කරන විදිය. ඒතර බැංකු ගිණුම කියන්නේ අපේ ළඟ තියෙන වත්කම් ගිණුම. හරිද? බැංකු ගිණුම, ජංගම බැංකු ගිණුම. ඔබ පවත්වාගෙන යන්නේ ව්‍යාපාර කටයුතු පහසු කිරීම සඳහා. ඊට පස්සේ අපි කිව්වා මේ ජංගම බැංකු ගිණුමේ තියෙන මුදල් වලින් අපි චෙක්පත් නිකුත් කරනවා කියලා. අපි හිතමුකෝ අපි කමල් කියන පුද්ගලයාට රුපියල් 800 රුපියල් 8000ක චෙක් එකක් නිකුත් කරා කියලා. රුපියල් 8000ක චෙක් එකක් දෙනවා කමල්. දැන් චෙක් එකක් දෙනකොට ඒක ආයි මුදල් පත්‍ර සම්බන්ධ වෙනවද? නැහැ. එහෙනම් ඒක අඩු වෙන්න ඕනේ කොහෙන්ද? බැංකු ගිණුමෙන්. අයියේ චෙක් එක ලිව්වට පස්සේ ඒ චෙක් එක බැංකුවට ගිහිල්ලා එයා සල්ලි ගන්නකොට අඩු වෙන්නේ අපේ තියෙන බැංකුවේ තියෙන ගිණුමෙන්. තේරුණාද? බැංකුවේ තියෙන ගිණුමෙන් තමයි වටිනාකම අඩු වෙන්නේ. ඒ හින්දා බැංකුවේ තියෙන ගිණුම නියෝජනය වෙන්න තමයි අපි ළඟ අපි බැංකු ගිණුමක් හදාගෙන යන්නේ. එහෙනම් අපි මොකද කරන්න ඕනේ? අපි 8000ක චෙක් එකක් නිකුත් කරාට පස්සේ අපේ ළඟ තියෙන බැංකු ගිණුමෙන් අපි 8000 අයින් කරන්න ඕනේ. කාටද ගෙවන්නේ? කමල්ට. කමල්ගේ ගිණුම කියලා බැංකු ගිණුම බැර වෙනවා. කමල්ගේ ගිණුම හර වෙනවා. කමල්ගේ ගිණුම හර වෙනවා බැංකු කියලා රුපියල් 8000ක්. බැංකු කියලා රුපියල් 8000ක් හර වෙනවා. බලන්න අපි චෙක්පත් නිකුත් කරන්න මොකද වෙන්නේ? බැංකු ගිණුමේ ශේෂය අඩු වෙනවා. එහෙනම් අපි ඒවා බැරපැත්තේ සටහන් කරන්න නිකුත් කිරීම. චෙක්පත් නිකුත් කිරීම. කමල්ට තමයි චෙක් එක නිකුත් කරන්නේ කමල්ගේ ගිණුම හර වෙනවා. කමල්ට අපි සමහරට සල්ලි දෙන්න තිබ්බයක් අපි බාණ්ඩ අරගෙන ණය හිමියෙක් කියලා ඉන්නත් අපි යාට සල්ලි ගෙවනවා 8000. එතකොට මේ බැංකු ගිණුමේ විශේෂත්වය තමයි මෙන්න මේ විදියට චෙක්පත් තරහා ගනුදෙනු වෙනකොට අපි ඒවා අපේ ළඟ තියෙන බැංකු ගිණුමේ සටහන් කරන්න ඕනේ. අපේ ළඟ තියෙන බැංකු ගිණුමේ සටහන් කරන්න ඕනේ.
ඊට පස්සේ අපෙන් ගෙවීමක් කරනවා නම් චෙක් පතකින් ගෙවනවා නම් අපි ඒව බැංකු ගිණුම බැර කරන්න ඕනේ තේරුණාද ඉතින් මේක සිද්ධ වෙන්නේ දිසටහන් රීතියට අනුව අපි ඊයේ දුන්න දිසටහන් රීතියට අනුව තමයි මේ කියන කාරණාවත් සිද්ධ වෙන්නේ ඇයි ඒ අපි චෙක් පත් ලියන්න ලියන්න මොකද වෙන්නේ බැංකුවේ ශේෂය අඩු වෙනවා වත්කමක් අඩු වෙනවා එන අපි වත්කම් ගිණුම බැරයි කරන්න ඊට පස්සේ අපි කමල්ට සල්ලි දෙන්න තිබ්බ එකට තමයි මේ සල්ලි දෙන්නේ එහෙනම් කමල්ට තිබ්බ වගකීම අපේ වගකීම අඩු වෙනවා වගකීම අඩු වෙනවා නම් ඔයා දන්නවා වදාළ වගකීම් ගිණුම හරයි කරන්න ඕනේ අර පැත්තේ සටහන් කරන්න ඕනේ එහෙනම් අපි කමල්ගේ ගිණුම හර කරා රුපියල් 8000යි කියලා තේරුණාද බැංකු ගිණුම සම්බන්ධයෙන් ගනුදෙනු සටහන් කරන විදිය බැංකු ගිණුමේ ආවේනික ගනුදෙනු ගොඩක් තියෙනවා බැංකු ගිණුම සම්බන්ධයෙන් ඒ ටික අපි ඉදිරියේ සාකච්ඡා කරනවා බැංකු ගිණුම සම්බන්ධයෙන් ආවේනික විච ගනුදෙනු ගොඩක් තියෙනවා අපි ඉදිරියේදී ගණන් හදනකොට ඒව ගැන තවදුරටත් සාකච්ඡා කරනවා මූලික වශයෙන් මතක තියාගන්න බැංකු ගිණුමට මුදල් තැන්පත් කරන්නේ ව්‍යාපාරයේ මුදල් පොත හරහා නම් මුදල් පොත අඩු වෙනවා බැංකුව වැඩි වෙනවා මුදල් පොත අඩු වෙන හින්දා මුදල් පොත බැර වෙනවා බැංකුව වැඩි වෙන හින්දා බැංකු ගිණුම හර වෙනවා ඊට පස්සේ බැංකු ගිණුම හරහා ගෙවීම් කරනකොට චෙක්පත් මගින් එළියට ගෙවීම් කරනකොට අපි ඒක බැංකු ගිණුම බැරයි කරන්න ඕනේ ඇයි ඒ අපි චෙක් එකක් දීලා එළියට දෙනවා කියන්නේ ආයක බැංකුවේ දාපු ගමන් බැංකුවේ තියෙන සල්ලි ප්‍රමාණය අඩු වෙනවා නේද ඒ හින්දා මේ බැංකු ගිණුම බැරයි කරන්න ඕනේ තේරුණාද ජංගම බැංකු ගිණුම ඔකේ තම අපිට ඉදිරියට කතා කරන්න තියෙනවා චෙක්පත් තැම්පත් කරන ඒවා ඒ තැම්පත් කරපු චෙක්පත් අගරු වෙන ඒවා ඒව ගැන කතා කරන්න තියෙනවා හරිද බැංකු ගිණුම සම්බන්ධයෙන් උකට් එකෙන් ප්‍රශ්න කරලා තියෙනවා විභාගෙදී ගණන් හදන්නත් දීලා තියෙනවා අපි ළඟ මේ තියෙන ගාන ටිකක් ලික ගාන හරිද ඒකේ බැංකු ගිණුමයි මුදල් ගිණුමයි ඒ ගාන තුල දීලා තියෙනවා බැංකු ගිණුම සහ මුදල් පොත දෙකම එකට හදන්න දීලා තියෙනවා හරිද දෙකම එකට හදන්න දීලා තියෙන්නේ ගණිතු ටිකක් වැඩිපුර තියෙනවා අපි ඊට කලින් පොඩි පොඩි ගාණක් හදමු බැංකු ගිණුමත් එක්ක හරිද බැංකු ගිණුමත් එක්ක අපි පොඩි ගාණක් හදමු ඒකල බලමු කොහොමද ඒ ටික සටහන් කරන්න කියලා ඊට පස්සේ मैं तुंगेरी गाना काट रहा हूँ होमवर्क का किधर देना ये तो हदा आगे इंट राइट तुंगेरी गाना होमवर्क का किधर देना ये तो हदा आगे इंट आप इधर उड़े के टक डाला हरी वैरायटी दिखा साक अच्छा कर ले इधर कर हरी दे आधे तो लिया गांडे अनुमान तो कावा लिया गांडे बैंकों की नुमर जंगम गिनुम हंदुन्वा दीयत जंगम गिनुम हंदुन्वा दीयत जंगम गिनुम हंदुन्वा दीयत मेतुलिन व्यापारिकयन्गे गेवीम कटेतु हा व्यापारिकयन्गे गेवीम कटेतु हा
මුදල් රැස් කිරීමේ කටයුතු يعني අපට තව කෙනෙකුට ගෙවන්නත් පුළුවන් වෙන කෙනෙක් අපට ගෙවන්න ඉන්නවා නම් ඒව අපට උඩ රැස් කර ගන්නත් පුළුවන් මුදල් රැස් කිරීමේ කටයුතු පහසු කරයි මුදල් රැස් කිරීමේ කටයුතු පහසු කරයි जंगम किनुमे मुदल तंपत किरीमेदी जंगम किनुमे मुदल तंपत किरीमेदी अभी दिप्तता हांटी के लिया गम में मुदल तंपत किरीमेदी යටින් ක්‍රමය කරදරල යන දිස්සටහන කොහමද බැංකු ගිණුම හර බැංකු ගිණුම හර මුදල් පොත බැර මුදල් පොත බැර ඔන්න එක දිස්සටහන බැංකු ගිණුමට සම්බන්ධයෙන් එන මොකද පළවෙනි එක බැංකුවේ මුදල් තැන්පත් කිරීමේදී බැංකු ගිණුම හර मुदाल पोते बेरे देवनी एक चेक पत मगिन गेवीम किरी में दी देवनी कारण है चेक पत मगिन गेवीम किरी में दी चेक पत मगिन गेवीम किरी में दी कमाई करता ले आप इंडिया में අදාළ වියදම් ගිණුම අදාළ වියදම් ගිණුම හර අපේ දුඹ ලයිට් බිල් ගෙවුවා කියලා එනවා විදුලි බිල් දාස්තු ගිණුම හර බැංකු ගිණුම බැර බැංකුවල වටිනාකම අඩු වෙනවා බැංකු ගිණුම බැර බැංකු ගිණුම බැර तुम्हें नहीं सटा है व्यापारेट लद चेकपत व्यापारेट लद चेकपत व्यापारेट बिना पुद्गल देने चेकपत नहीं तो साल लेने वाले चेकपत देना कुल आप व्यापार है व्यापारेट लद चेकपत बैंक वे तंपत किरी में दी बैंकुवे तंपत किरीमेदी बैंकुवे तंपत किरीमेदी एक अवस्था देखा तीन वा बैंकुवे तंपत करण अवस्था देखा तीन वा राइट एक रोमिला कंग इक की लगा गंट पल्ले हैं लिया गंटे लादे चेक पात व्यापार लगन चेक पा लाद चेक पा यदी नम बैंक वे तैनपात कराई ना यदी नम बैंक वे तैनपात कराई ना कमाए कर दार लियांडे बैंक गिनु महार बैंक गिनु महार අදාළ අනිත් ගිණුම බැර අදාළ අනිත් ගිණුම බැර රයිට් ඔබ පළවෙනි අවස්ථාව ලද චෙක්පත් එදිනම බැංකුවේ තැන්පත් කරනවා නම් ඔන්න විදිහට තමයි කරන්නේ බැංකුව ගිණුම හර අදාළ අනිත් ගිණුම බැර බැංකුව ගිණුම හර අදාළ අනිත් ගිණුම බැර जैसे रोमिला कान देखर रोमिला कान देखर मंगुडे का महान रोमिला कान देखे लिया गया है लादे चेक पत ये पासु दिने एक बैंकों का तकराई ना ये पासु दिने का बैंकों ये टेम्पर कराई ना
ලද චෙක්පත් ඊට පසු දිනක බැංකුවේ තැන්පත් කරයි නම් තමයි එකක් දාලා විත්තරහන එන්නේ කොහමද ඒක විත්තරහන් දෙකකින් යන්නේ ඒ ලියා ගන්න රෝම ඉලක්කම් දෙකේ ඒ කොහමද ඉස්සරම චෙක්පත් ලැබෙද්දී අපි මුදල් පොතයි හර කරන්නේ मुदाल पता हर कर चेक के देने के नागे गिनुम बैर अदाल अने गिनुम बैर उन्न एक पालवनी अवस्था बी दें उन्न चेक के दिन में बैंक में टेम्पात करने नेता मेहमाई करने अपने चेक के गिरा देने वाने අපි හිතමුකෝ සංජීව අපට චෙක් එක ගෙනත් දෙනවා අපි ඒක එදාම බැංකුවේ තැම්පත් කරන්න නැත්නම් අපි ඒක කොහෙද දාලා තියාගන්නවා කියලා අපි හිතන්නේ සල්ලි දාච්චුවේ දාලා තියාගන්න ඒ හින්දා අපි හිතනවා මුදල් වැඩි වුණා කියලා ඒ හින්දා මුදල් පොත හර කරනවා සංජීවගේ ගිණුම බැර කරනවා සංජීවනේ ගෙනත් දුන්නේ සංජීවගේ ගිණුම බැර කරනවා ඊට පස්සේ දවස් දෙකකට හරි පහුවද හරි අර සල්ලි දාච්චුවේ දින චෙක් එක අරන් ගිහලා අපි බැංකුවේ තැම්පත් කරනවා මොකද සල්ලි ලාච්චුවේ චෙක් එක දාන්න තියන් ගිරා කියලා අපිට සල්ලි හම්බෙන්නේ නැහැ. ඒක අපි කියලා බැංකුවේ තැම්පත් කරොත් තමයි අපිට සල්ලි හම්බෙන්නේ. එහෙනම් දෙවෙනි අවස්ථාවේ මොකද කරන්නේ අපි අර සල්ලි ලාච්චුවට දාගත්ත චෙක් එක يعني මුදල් හර කරලා අදාළ අනෙක් ගිරම බැර කරලා මුදල් ලාච්චුවට දාගත්ත චෙක් එක දැන් මොන්න අපි බැංකුවේ තැම්පත් කරනවා. එතන අපි මොකද කරන්නේ? බැංකු ගිණුම හර මුදල් පොත බැර මුදල් පොත බැර ඔන්න අවස්ථා දෙකකදී බැංකුවේ ගනුදෙනු සටහන් කරගන්න විදිය බැංකුව ගිරම සම්බන්ධව විශේෂිත ගනුදෙනු තියෙනවා මම ඒ ටික වෙනම සටහන් දුන්නේ ඔය දිස්සටහන් දුන්නේ ඔය දිස්සටහන් කටපාඩම් කරගන්න නෙවෙයි තර්කානුකූලව හිතලා ගොඩනගා ගන්න පුළුවන් වෙන්න ඕන කට්ටියට තුන්වෙනි කරුණ ගැන අපි කිව්වේ ලියාගන්න ඊළඟ එක හතර මේ බැංකු ගිණුම සම්බන්ධයෙන් තියෙන විශේෂිත ගනුදෙනු ටික කියන්නේ හරිද ඔකට එක බැංකු ගිණුම අහනවා බැංකු සැසඳුම අහනවා ඉතින් බැංකු සැසඳුම මේව හදන්න කලින් බැංකු ගිණුම හොඳට ගණන් හදලා තියෙන්න ඕනේ නේද බැංකු ගිණුම ගණන් හොඳට හදලා තියෙන්න ඕනේ රයිට් चेक रिटर्न වෙනවා කියලා කියනවා අපි බැංකුවේ තැම්පත් කරපු චෙක් රිටර්න් වෙනවා එහෙම නැත්නම් අපි තව කෙනෙකුට නිකුත් කරපු චෙක් රිටර්න් වෙනවා ඒකට අපි මොකද සිංහල වචනයක් කියන්නේ චෙක්පත් අගරු වීම අපි කියනවා ඒකට චෙක්පත් අගරු වීම කියලා මම අගරු වීම සම්බන්ධයෙන් ඔයාලට සටහනක් දීලා තියෙනවා බලන්න චෙක්පත් අගරු වීම සහ ඒ ගිණුම්ගත කිරීම තුන්වෙනි අභ්‍යාසරි අටෙන් දීලා තිනවා ඒක කියලා තිනවා චෙක්පත් අගරු වීම සහ ඒ ගිණුම්ගත කිරීම චෙක්පත් අගරු වීම යන්නේ අදහස් කරන්නේ චෙක්පතට මුදල් ගෙවීම බැංකුව විසින් ප්‍රතික්ෂේප කිරීමයි ආ චෙක් එකක් අගරු වෙනවා කියලා කියන්නේ අපේ බැංකුවේ තැන්පත් කරන චෙක් එක හෝ අපි තව කෙනෙකුට නිකුත් කරන චෙක් එකට බැංකුව මුදල් ගෙවීම ප්‍රතික්ෂේප කරනවා. තේරුණාද? අන්නේ විදිහට අපි කියනවා චෙක්පත අගරු වීම කියලා. ඒතර චෙක්පත් අගරු වීම ප්‍රධාන කොටස් දෙකයි. එකක් තමයි අපි අපට ලැබිලා අපට ව්‍යාපාරයට පිටින් ලැබිච්ච චෙක්පත් අපි තැම්පත් කිරීමෙන්දී. ඒකට අපි කියනවා තැම්පත් කළ චෙක්පත් අගරු වීම තැන්පත් කළ චෙක්පත් අගරු වීම අනිත් එක තමයි නිකුත් කළ
චෙක්පත් අඟරුවීම නිකුත් කරපු චෙක්පත් අපි තව කෙනෙකුට දෙනවා මම චෙක් එකක් ලියලා අසංකර දෙනවා අසංක කිල්ල එක බැංකුවේ දානවා එතකොට අසංකට මුදල් ගෙවන්නේ නැහැ බැංකුව අන්න අපි නිකුත් කරපු චෙක් එකක් අඟරුව වෙලා තියෙනවා සංජීව මට චෙක් එකක් දෙනවා මං එක මගලඟ තියන් ඉඳලා මං ගිහලා බැංකුවේ දානවා ඒකට බැංකුව මම තැම්පත් කරපු චෙක් එකට බැංකුව මුදල් ගෙවන්න බෑ කියලා මට දැනුම් දෙනවා. ආ ඒවට කියනවා අපි තැම්පත් කර චෙක්පත් අගරු වීම කියලා. එහෙනම් චෙක්පත් අගරු වීම මූලික වශයෙන් දෙආකාරයි එකක් තමයි තැම්පත් කර චෙක්පත් අගරු වීම අනිත් එක තමයි නිකුත් කළ චෙක්පත් අගරු වීම. නිකුත් කළ චෙක්පත් අගරු වීම. හරි ඊට පස්සේ उन्हें निबंधन दालीम दयाकारीम निकुत अगरवीम अगरवस्था मुना चेकपत अगरवीन अवस्था ඒක අහන්න පුළුවන් වාගේ විභාගෙදී. ලියාගම අපි ඒක චෙක්පත් අගරු වෙන අවස්ථා. කාල වේලාව හරි චුට්ටක් එවන තව විනාඩි කීපයක් ඉමු අපි. මේ ටික ඉවරයක් කරගමු පොඩ්ඩක්. හරිද? ලියාගන්න චෙක්පත් අගරු වෙන අවස්ථා. වාගේ නිබන්ධනයේම තියෙනවා ඉද. චෙක්පත් අගරු වෙන අවස්ථා. ලියාගන්න. අනකරුගේ ගිණුමේ මුදල් නොමැති වීම. අනකරුගේ චෙක් එක අත්සන් කරන එක නෑ account එකේ සල්ලි නැති වෙන්න පුළුවන්. අනකරුගේ ගිණුමේ මුදල් නොමැති වීම දෙක ගිණුම් වසා තැබීම අනකරුගේ චෙක් අනකරුගේ ගිණුමේ මුදල් නොමැති වීම ගිණුම වසා තැබීම ගිණුම වසා තැබීම දෙවැනි කරුණ තුන්වෙනි එක චෙක්පතට මුදල් නොගවන ලෙස චෙක්පතට මුදල් නොගවන ලෙස අනකරු බැංකුවට දැනුම් දීම පළවෙනි එක අනකරුගේ ගිණුමේ මුදල් නොමැති වීම දෙවැනි එක ගිණුම වසා තැබීම තුන්වෙනි කරුණ චෙක්පතට මුදල් නොගවන ලෙස චෙක්පතට මුදල් නොගෙවන ලෙස හරිද අපි කරුණු තුනක් ලියාගත්තා චෙක්පතට මුදල් නොගෙවන ලෙස බැංක අනකරු බැංකුවට දැනුම් දීම අනකරු කියන්නේ චෙක්පත අත්සන් කරන කෙනා ලියලා අත්සන් කරන කෙනා ඊළඟ එක චෙක්පත් විධිමත් ලෙස පිළියෙල නොකිරීම චෙක්පත් විධිමත් ලෙස පිළියෙල නොකිරීම චෙක්පත් මුදල් නොගෙවන ලෙස අනකරු බැංකුවට දැනුම් දීම අනකරුගේ අත්සන අනකරුගේ අත්සන අනකරුගේ අත්සන ආදර්ශ අත්සනට වෙනස් වීම ඊළඟට චෙක්පත් අවිධිමත් ලෙස පිළියෙල විධිමත් ලෙස පිළියෙල නොකිරීම චෙක් එක පොඩි වෙලා නම් බොඳ වෙලා නම් අන්න ඒවට ගෙවන්නෙත් නෑ ඒක විධිමත් ලෙස පිළියෙල නොකිරීම right චෙක්පත විධිමත් ලෙස පිළියෙල නොකිරීම ආරම්භ මේ කුරුටු කාලා තියලා තිබ්බොත් බැංකුව ඒවට සල්ලි දෙන්නේ නෑ ඊළඟට චෙක්පතේ අත්සන අනික අනකරුගේ ආදර්ශ අත්සනට වෙනස් වීම චෙක්පතේ අත්සන චෙක්පත විධිමත් ලෙස පිළියෙල නොකිරීම විධිමත් ලෙස පිළියෙල නොකිරීම තව එකක් අපිට ලියන්න පුළුවන්
චෙක්පතේ අත්තන අනකරුගේ ආදර්ශ අත්තනට වෙනස් වීම චෙක්පතේ අත්තන ආදර්ශ අනකරුගේ අත්තනින් වෙනස් වීම තව එකක් අපිට ගන්න පුළුවන් චෙක්පත ඉදිරි දින ඉදිරි දාතම් දිනයක් සටහන් කිරීම ඒ කියන්නේ චෙක් එකට ඉදිරි දිනයක් දානවා දැන් අද මාර්තු 30 නේ නේද අද මාර්තු 30යි චෙක් එක ලියනවා අප්‍රේල් 30 කියලා දිනේ දාලා එතකොට අප්‍රේල් 30 දිනේ එළඹෙනකන් අපට චෙක් එකට මුදල් ගෙවන්නේ නැහැ බැංකුවට අපි කලින් ගිහින් දැම්මට හරියන්නේ නැහැ බැංකුව ප්‍රතික්ෂේප කරනවා මුදල් ගෙවීම අන්න චෙක් එක අගරු වෙනවා කියලා කියනවා ඊට පස්සේ ඊළඟ කරුණ ලියාගන්න චෙක්පතේ වළංගු කාලය ඉක්ුත් වීම චෙක්පතේ වළංගු කාලය ඉක්ුත් වීම තවයක කබලයන් බලන්න පිටසන් වල වැරදි සිදුවීම අපි චෙක් එක පවරනකොට පිටසන් කරලා දෙන්න ඕනේ අන්න ඒ වගේ වැරදි තිබ්බොත් ওই විදියට චෙක්පත් අගරු වෙනවා එහෙම අගරු වෙනේවට අපි මොකද කරන්න කියලා දැන් බලන්න ඕනේ රයිට් එතන අගරු වීම ප්‍රධාන ආකාර දෙකයි තැම්පත් කළ චෙක්පත් අගරු වීම සහ නිකුත් කළ චෙක්පත් අගරු වීම තැම්පත් කළ චෙක්පත් අගරු වීමේදී සටහන වෙන්නේ අපි චෙක් එක තැම්පත් කරද්දී තියපු සටහනේ ප්‍රතිවිරුද්ධ සටහන අපි චෙක්පත් තැම්පත් කරද්දී තියෙන සටහනේ ප්‍රතිවිරුද්ධ සටහන තමයි අගරු සටහන් කියලා එන්නේ ගොඩක් දුරට එහෙනම් බලමු දැන් මේ එකිනෙකත් අගරු වෙන අවස්ථාවේදී කොහොමද සටහන් කරන්නේ කියලා චෙක්පත් අගරු වීම කියලා ලියලා එක ලියා ගන්න තැම්පත් කළ චෙක්පත් අගරු වීම තැම්පත් කළ චෙක්පත් අගරු වීම ලියන්න ණය ගැටි ගිනුම හර තැම්පත් කළ චෙක්පත් අගරු වීම ණය ගැටි ගිනුම හර බැංකු ගිනුම බැර බැංකු ගිණුම බැර ඒ කියන අතර මම තව පැහැදිලි කරොත් මෙහෙම දෙයක් නෙවෙන්නේ දැන් අපි චෙක්පත් තැම්පත් කරද්දි මොකද වෙන්නේ අපි හිතමුකෝ අපට අර ඉස්සෙල් අපි ගත්තේ අමල් කියන පුද්ගලයා අපට රුපියල් 1000ක චෙක් එකක් ගෙනත් දෙන්න ඉතරයි මොකද කරන්නේ ඔන්න බැංකු ගිණුම මේක බැංකු ගිණුම එදිනම බැංකුව තැම්පත් කරා කියලා හිතන්නකෝ ඔබ බැංකු ගිණුම මේක අමල්ගේ ගිණුම රයිට් අමල් අපට අප රුපියල් 5000 දෙන්න ඉන්නවා කියලා හිතන්නකො ශේෂය දිනා 5000 අමල් අපට 1000ක චෙක් එකක් ගෙනත් දෙනවා අපි මේක එදිනම බැංකුවේ තැන්පත් කරනවා මොකද කරන්නේ බැංකු ගිණුම හර කරනවා අමල් කියලා අමල්ගේ ගිණුම බැර කරනවා බැංකු කියලා රුපියල් 1000 දැන් ඔහොම අපි තැන්පත් කළා මේ චෙක් එක තියෙන බැංකුවේ අන්න ඕක රිටර්න් වෙනවා එතකොට මොකද කරන්න ඕනේ මේ තියපු සටහනට අදාළ ප්‍රතිවිරුද්ධ සටහන තියන්න ඕනේ. මොකද කරන්නේ? බැංකු ගිණුම දර කරනවා 1000ක්. අගරු චෙක් කියලා අදාළ අමල්ගේ ගිණුම අපි නැවත හර කරනවා බැංකු කියලා 1000ක්. කියන්නේ අගරු වුණා කියන්නේ අමල්ගේ වටිනාකම අඩු වුණෙත් නැහැ. බැංකු වල වටිනාකම වැඩි වුණෙත් නැහැ. තැම්පත් කරාට. ඇයි ඒ? ඒකට මුදල් ගෙවීම ප්‍රතික්ෂේප කරලා තියෙනවනේ. එහෙනම් අපි මොකද කරන්න ඕනේ? නායකති ගිණුම හර කරලා බැංකු ගිණුම බැර කරන්න ඕන. ඒ කියන්නේ මේ නායකති ගිණුම හර බැංකු ගිණුම බැර. තැම්පත් කළ චෙක්පත් අගරු වීමේදී දෙවැනි එක නිකුත් කළ චෙක්පත් අගරු වීම. නිකුත් කළ චෙක්පත්. අපි කුමාර කියලා කෙනෙකුට චෙක් එකක් නිකුත් කරනවා. අපි කුමාරට ගෙවන්න තියෙන රුපියල් 10000ක් අපි කුමාරට නිකුත් කරනවා රුපියල් කීයකද 5000ක චෙක් එකක් එහෙනම් අපි නිකුත් කරලාදී මොකද කරන්නේ බැංකු ගිණුම බැර කරනවා කුමාර කියලා
කොච්චරද 5000 6000ක් කියලා ගන්න 6000ක් බැර කරලා කුමාරගේ ගිනුම හර කරනවා 6000ක් බැංකු කියලා ඔන්නෝ දැන් අපි චෙක් එක බැංකුවේ තැම්පත් කරලා ඉන්නවා චෙක් එක අදරු වෙනවා සෝරි නිකුත් කළා අපි චෙක් එක නිකුත් කළා අපි ඉන්නවා දැන් චෙක් එක අදරු වෙනවා අදරු වුණාම මොකද වෙන්න ඕනේ කුමාරට දුන්නා කියලා බැංකුවෙන් අඩු කරපු එක දැන් අඩු වෙලාද නෑනේ ඒක අපි නැවත බැංකුවට එකතු කරනවා අපි ලියනවා කුමාර කියලා නැත්තම් ණය හිමියෝ කියලා ලියනවා අපි මොකද කරන්නේ කුමාරගේ ගිනුම නැවත බැර කරනවා 6000 අයියේ මේ අඩු කරා කියලා කුමාර කියලා ලකුණු කරාට චෙක් එක අදරුනේ හින්දා ඇත්තටම අඩු වෙලා තියෙනවද නැහැ හින්දා ඒ අඩුයි කියලා ලකුණු කරපු එක අපි නැවත ගිනුමටම දාගන්න ඕනේ තේරුණාද හරි එහෙනම් අපි ලියාගමු නිකුත් කළ චෙක්පත් අගරු වීමේදී බැංකු ගිනුම හර ණය හිමියන්ගේ ගිනුම දර ණය හිමියන්ගේ ගිනුම දර චෙක්පත් නිකුත් කළ චෙක්පත් අගරු වීමේදී නිකුත් කළ චෙක්පත් අගරු වීමේදී දැන් තේරුණාද දැන් ওই සටහන චුට්ටක් හොඳට බලා ගන්න ඕනේ චෙක්පත් සම්බන්ධයෙන් ගනුදෙනු කරද්දී හරිද ඉතින් අපි ඊට පස්සේ අගරු වීම ටික සටහන් කරගන්න ඕනේ තැම්පත් කිරීම සටහන් කරගන්න ඕනේ නිකුත් කිරීම සටහන් කරගන්න ඕනේ ඔය ඔක්කොම සටහන් කරගෙන ඉන්නකොට අපට හම් වෙනවා බැංකුවෙන් ප්‍රකාශනයක් නේද බැංකු ප්‍රකාශනය ඒකත් එක්ක අපේ ගිනම චෙක් කරද්දී මෙන්න ගනුදෙනු වෙනස් වැරදි ඒ කට්ටියගේ වෙනේවා තියෙන්නේ අපේ වෙනේවා තියෙන්නේ එහෙනම් මේ වැරද්ද නිවැරදි බවට තහවුරු කරගන්න අපි හදනවා මොකද්ද බැංකු සැසඳුම ඔය කට්ටිය අහලා ඇති බැංකු සැසඳුම හදනවා තේරුණාද බැංකු සැසඳුම හදනවා අපි ඒ ටික අපි හෙට කතා කරනවා හෙට දිනේදී අපි මේ චෙක්පත් සම්බන්ධ ගනුදෙනු සටහන් කිරීමේ ගාණක් හදනවා තේරුණාද ඔය කට්ටියට ගාණක් හදලා දැන් කල් වේලා මදි වෙයි අපිට දැන් ගාණක් හදාගන්න අපි හෙට දවසේදී මේ බැංකු ගිණුම් සම්බන්ධයෙන් ගාණක් හදලා ඒ ගාණ තුල මේ සියලු sorry මේ සියලු විත්තකාන් ටික සටහන් කරන විදිය සාකච්ඡා කරනවා ඒත් එක්කම අපි බැංකු ගිණුම් සම්පූර්ණයෙන් ඉවර කරන්න ඕන නිසා බැංකු සැසඳුමත් අපි හෙට කතා කරනවා හරිද බැංකු සැසඳුම කොහොමද අපි හදන්නේ කියලා අපි හෙට කතා කරනවා right ඒ හින්දා හෙට දවසේ පන්තියට අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙන්න අද දවසේ අපි මුදල් පොත් සම්බන්ධයෙන් කතා කරලා ඉවර කරා ඊට පස්සේ අපි බැංකු ගිණුම සම්බන්ධයෙන් න්‍යායාත්මක කරුණු ටිකක් සාකච්ඡා කරා හෙට අපි බැංකු ගිණුමට අදාළව ගනුදෙනු සටහන් කිරීමේ එව කරනවා ඊට අමතරව සුළු මුදල් පොතේ කටයුතු කරනවා එතකොට අපි මූලික පොත් ටික ওই විදිහට ඉවර කරාට පස්සේ ඔය මූලික පොත්වල තියෙන තොරතුරු තමයි අපි ලෙජරේට පිටපත් කරන්නේ ඒ ලෙජරේ තියෙන තොරතුරු ටික අරගෙන අපි ශේෂ පිරික්සුම හදන්න ඕනේ ඊට පස්සේ ශේෂ පිරික්සුම සේස පිරික්සුම හදලා එතෙන්දී අපි වැරදි නිවැරදි කිරීම ගැන කතා කරනවා වැරදි නිවැරදි කිරීම ගැන කතා කරලා අපි අවසාන ගිණුම් පිළියෙල කිරීම දක්වාම ඉගෙන ගන්න ඕනේ ඉතින් මේක පොඩි හරි අමාරු කාර්යයක් ගොඩක් කරුණු තියෙනවා සාකච්ඡා කරන්න ඒ ටික අපට බරපතල විදිහටම කතා කරගෙන යන්නත් තමයි මොකද මේ දේවල් ඔකට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ එහෙනම් ඒවා තේරුම් කරලා දෙන්න යම් කිසි වෙලාවක් අපට ගත වෙනවා නේද ඒ හින්දා ඔකට එක පැත්තෙනුත් ලොකු දායකත්වයක් මේකට ඕනේ කරගෙන යන්න තේරුණාද ඒ හින්දා ඒ සියලු දේ බලලා තමයි අපි මේ අපේ පන්තියේ ඵලදායිතාවය වැඩි වෙන්නේ හරිද ඒ හින්දා හෙට අපි එතකොට බැංකු ගිණුම් සම්බන්ධයෙන් ගණන් හදනවා බැංකු සැසඳුම් සම්බන්ධයෙන් ගණන් හදනවා ඒ ටික අපි හෙට දවසේ අතුළු සාකච්ඡා කරනවා තව වෙලා තිබ්බොත් සුළු මුදල් පොතේ ගානකුත් අපි කරනවා සුළු මුදල් කියන එක ලොකු දෙයක් නෙවෙයි මම පැහැදිලි කරලා දෙන්නම් ඉක්මනට සුළු මුදල් ගාණක් අපට හදාගෙන යන්නත් පුළුවන්. ඔකට බරපතල දෙයකට තියෙන්නේ බැංකු සැසඳුම සහ වැරදි නිවැරදි කිරීම සම්බන්ධයෙන් කතා කරන්න. ඒතර වැරදි නිවැරදි කිරීම ගැන කතා කරන්න නම් අපි ඉස්සලා නිවැරදිව ගිණුම් හදන්න ඉගෙනගෙන ඉන්න ඕනේ. එතකොට න අපට වැරද්දක් මේ හොයාගන්න පුළුවන් නේ. ඇත්තට නිවැරදිව ගණන් හදන්න දන්නවා නම් වැරද්දක් හොයාගෙන ඒ වැරද්ද නිවැරදි කරන්න අපට ඉගෙන ගන්න වෙන්නේ. රයිට්. ඒ හින්දා අපි එතෙන් රෝ කට්ටි වෙක්කන් යනවා. ඒ හින්දා පොඩ්ඩක් ඉවසීමෙන් නේද මේ කාර්යයට සම්බන්ධ වෙන්න ඒ හින්දා මේකට හොඳින්ම
වැඩි බරත බීමක් තියලා කරන්න. එතකොට ඔකට්ටියට ඒ අවශ්‍ය කොටස් ටික මම සාකච්ඡා කරලා දෙනවා. හරි. ඔකට්ටියේ කවද්ද EP එක තියෙන්නේ? 3 වෙනිදාද? उत्तर आकार बलरा बलमु कलवेला मदि तपि සෙනසුරාදට ටිකක් වැඩි පැය ගානක ක්ලාස් එකක් දාගමු කෝඩිනේට් කරන මිස් එකක් චුට්ටක් කතා කරලා බලමු මොකද කරන්න පුළුවන් කියලා. අපි පුළුවන් තරම් උත්සාහ කරමු මේ දවස් දෙකේ හෙට සහ අනිද්දා දෙකේ ඔය අපි කතා කරපු ටාකට් එකට යන්න. හරි? ඒකට ගිහිල්ලා ඉවර කරගන්න උත්සාහ කරමු. එහෙම බැරි වුණොත් අපි සෙනසුරාදා දවසත් යොදා ගන්න බලමු මේ වැඩේ කරගෙන ඉවරයක් කරන්න. කියන්නේ කරන වැඩේ අපි හරියට ඉවර කරලා ගන්න ඕනි. නේද? ආරෙ මෙහෙන් ඉවර කළා වැඩක් වෙන්නේ නැහැනි. उत्साह प्रमाण लादान विदुली बाले कपने के नहीं देखते पहले दाह तूना दाह हाथराद्ध को तो कपने का तावा किए ना दिन बालमु को हम वेद दन ये टिका देखा तब लोग गेटलो अकेला तीनों ने देने द पांती कर गाने ये टिका बाला अपे ग्रुप पे कर मैसेज देखा दान नाम पांती करने विलाव को हम दिखला को हम थावास्वर वे तमा के रहने ए තම ෂෙඩියුල් එක දාලා නැහැ අපේ අර ලයිට් බිල් එකේ නම්බර් එක ගහලා බලද්දි පෙන්නනවනේ කොයි ෂෙඩියුල් එකේද තියෙන්නේ කියලා. ඒක තාම අප්ඩේට් කරලා නැහැ වගේ. අප්ඩේට් කරාට පස්සේ දැනුම් දීමක් කරන්නම් කොහොමද කවද ටයිම් එක කොහොමද පන්තියේ තියෙන්නේ කියලා. රයිට්. එහෙනම් අපි අදට පන්ති කටයුතු අවසන් කරනවා. සිළු දිනාටම සුබ රාත්‍රියක්. ආයුබෝවන්.